එකවුන්ටින් 2 දෙන්නේ papers දෙකක් දුන්නාම එකක් වෙන්න මේ පටංග පේනන්නේ ඕනයි ගිහිල්ලා ටක් ගාලා එන්න අපි හිමින් සැරේ කරනවා මම ප්‍රශ්න අංක දාලා උත්තර ටික ලියනවා මේ ඒතර ඒකෙන් බලා ගන්න පුළුවන් අනික මුල් ටික අමාරු ඒවත් නෙවෙයිනේ තියෙන්නේ ඉතින් පළවෙනි එක मूल्य गिनुंकरणे प्रधान अरमुन देवतन ठग्गाल मतको मे कथाकला मूल्य गिनुंकरणे गैनकी मूल्य गिनुंकरणे अरमुन गैनकी वहाम मेन मे करुण अवधारणे मेन उत्तर अंतर्गत वेन्नोन इकत्तमाय मूल्य गिनुंकरणे तुरतुरु सपयान्नि प्रधान वशेन बाहिर पार्श्वयान् एवगे मेके तुरतुरु देन्ने कलमनाकरण गिनुंकरणे नम् अभ्यंतर पार्श्वयान् रेवत् कलमनाकरुवान् मूल्य गिनुंकरणे देन्नि बहुविट अतीत मूल्यमे तोरतुरु हरि कलमनाकरण गिनुंकरणे अतीत वर्तमान अनागत सियलु कालवलट अदाल मूल्य मूल्य नोन तोरतुरु ओक्कोम देनु यार मूल्य गिनुंकरणे अहला तियेन एनम् अर करुणु टिक अवधारणे वेन्न ओन तोरतुरु देन्नि बाहिर पार्श्वयन्ट दिन तोरतुरु अतीत मूल्यमे तोरतुरु बलन्न ए एंगवीम एन उत्तरयक् तियेनवद कियला बलन्न तोरतुरु केरे यल्मक् दक्वन पार्श्वयन्ट तीरण गैनीम सदा प्रयोजनवत् तोरतुरु सपैम ओक हरियनवा अतन मूल्य किन वचने नोतिबुनान गिनुम करणे प्रधान अरमुण वन्ने किल हुवनं ए उत्तरे हरि पलवेनि एक हैबै ओतन दीला तियेन्ने मूल्य गिनुम करणे अरमुण एहिंद एक वैरदि वन मूल्य गिनुम करणे किला तियेन हिंद एक वैरदि देख व्यापारे अभ्यंतर पार्श्वयन्ट कलमनाकरण क्रियावलिय पहसु किरीम सदा तुरतुरु सपैम एक कलमनाकरण गिनुं करणे आरमुण एनिसा एकत् वैरदि तुन व्यापारे बाहिर पार्श्वयन्ट तीरण गैनीमेदी प्रयोजनवत् तुन तुरतुरु सपै ओनोक हर यम प्रमाणयकट हरि हबै बेरवेलावत् उत्तरयक् तिब्बोत् बाहिर पार्श्वयन्ट अतीत मूल्यमे तुरतुरु सपैम कियला एक ओइट वडा हरि हरि एहेम एकक् तियेनवद कियला चुट्टक् बलमु सीलु अभ्यंतर बाहिर पार्श्वयन्ट मूल्यमे तुरतुरु सपैम मूल्यमे कियला तियेनवा अभ्यंतर बाहिरने एक अरग प्रधान वशयेन एन्ने बाहिर पार्श्वयन्ट एनिसा एक हतर हरियन्ने पह तुरतुरु सपैम संबंध वन सीलु अवश्यता इटु किरीम तुरतुरु सपैम संबंध एकक् तमा सीलु अवश्यता इटु करन्न बै अनतेक मे सीलु अवश्यता कियन एकट अर्थिकुत हरियट ने एनिसा मे तियेन उत्तर अतरिन तुन तमा गन्न वेन्ने एनिसा एकट तुन देख मे अपि अपे हतरवेनी पेपर एक कलमनाकरण गिनुं करणे मगिन प्रधान वशयेन सिदु वेन्ने मोकक्द ओय सलसुम किरीम संविधानय किरीम मेहेवीम पालनय किन कलमनाकरण क्रियावलियत् ए आश्रित तीरण गनीमे कटयुतु पहसु किरीम ඒකට අවශ්‍ය තොරතුරු කළමනාකරුවන්ට සපයන ගිනුම් කරන්නේනේ. ඒ අර්ථයේ තියෙනවද බලන්න. ව්‍යාපාරේ ලාභදායීත්වය ඉහළ නැංවීම ව්‍යාපාරේ කර්මුණන්නේ නේ. ඊළඟ වත්කම් ව්‍යාප මොනද වත්කම් ව්‍යාපාර අරමුණු සඳහා කාර්යක්ෂමව භාවිතා කරන බව තහවුරු කිරීම තුලින් කළමනාකරන කොට කාර්යක්ෂම කිරීම. කළමනාකරන කඩේතු කාර්යක්ෂම කිරීමෙන් කළමනාකරුවන්ගේ වැඩක්. හරි. ඒ හින්දා එකෙන් දෙකෙන් දෙකෙන්ම හොඳට කියවෙන්නේ නැහැ ඕක. तुन वरदिहांचा ओम किरीम सदा कलमनाकर सहायवीम कलमनाकर सहायवीन वरदिहांचा ओम करण मे मु गिनुंकर कलमनाकर गिनुंकर एक होर अड़क रोण अरे कलमनाकर गिनुंकर बात वरदिकर वंचाकरना वेनो वेनो अरे एक बै तू मीन वरदी हतर पुलुल परासेक विश्रीसी नायगे तीरण गनीमे क्रियावले पासु किरीम सदा कलमनाकरु वल तुरुतु सपीम पुलुल परासेक गन कियला कलमनाकरु गन कियने वेरदी पुलुल परासेक विश्रीसी न तुरुतुरु अलमद दक्कन पार्श्वयन कियने पार्श्वयन गोडक किन ने सीलु पार्श्वयन कियने कायति आय कियनो कलमनाकरु कियला एनिसा एक किसेत्म गलपेन्ने पह कलमनाकरुंगे तीरण गनीमे अतुलु कलमनाकरण क्रियावले पासु किरीम कियने का हरि तीन उत्तरा तरी हम पहा इंसा देखट पहा तुण गिनुम करने अदाल निवेदी प्रकाश है ए व्यापार एक पिरीवय पालन शिल्पक्रम
වෙන මොකුත්ම උත්තරයක් නොතිබුණා නම් හොඳයි ගිනුම් කරනේනොත් පිරිවැය පාලනය කරන්නත් බැරි කමක් නැහැ හරි ඒ තොරතුරු පද්ධතියක් අපි ඉගෙන ගත්තේ මොකක් කියලාද තොරතුරු පද්ධතියක් කියලා එනස දෙක හරි තුන එය අවශ්‍ය සියලු වාර්තා සපයන ක්‍රමවේදයක් ගිනුම් කරනේම ව්‍යාපාර වල අවශ්‍ය සියලු වාර්තා සපයන්නේ වෙනම එහෙමනම් වෙන වාර්තා හදන්න ඕනේ නැහැ නේ වෙන වාර්තා හදන ඒවා අනන්තවත් තියෙනවා ඒ නිසා ගිනුම් කරනෙන් සියලු වාර්තා සපයනවා කියන අර්ථය වැරදි සියලු වාර්තා දෙන්නේ නැහැ එය ව්‍යාපාර ක්‍රියාවලියක් ව්‍යාපාර ක්‍රියාවලියක් කියන්නේ ව්‍යාපාර ක්‍රියාවලිය වෙනම තියෙනවනේ මේක ගිනුම් කරන ක්‍රියාවලිය කියන්නේ ව්‍යාපාර ක්‍රියාවලියක්ම නෙමෙයි ඒකේ එක කාර්යයක් එය තොරතුරු වල නිර්වද්‍යතාවය සත්‍යාපනය කරන ක්‍රියාවලියක් ඒක විගණනයේට අයිති වැඩක් නේ ගිනුම් කරණය තුලින් හරියට කරලාද කියලා සත්‍යාපනය කිරීම විගණනීය වැඩක්. ඒ නිසා පහත් වැරදි. එහෙනම් මේකට නම් උත්තරේ 2. ඒක පහසුයි. 3ට 2. 4. 5ත දැක්වෙන්නේ ගිනුම් කරන සමීකරණයේ ප්‍රකාශන කීපයකි. අහන්නේ ඉහත ප්‍රකාශන වල හිස්තැනට සුදුසු වචන නිවැරදිව දැක්වෙන පිළිතුර තෝරන්න. ජංගම නොවන වත්කම් දන තව මොනවාද වත්කම් જાතියක් සමානයි හිමිකම දන වගකීම. මොකද තියෙන්නේ ඒ වලට එන්නේ මොකද්ද අවත්කම් කොටස් දෙකකට බෙදලානේ දැන් ඔය තියෙන්නේ එන එක කොටසක් ජංගම නොවන වත්කම් නම් අනික් කොටස ජංගම වත්කම් එහෙනම් ඒ වල හිස්තැනට එන්නේ ජංගම වත් B වත්කම් සමානයි ඔන වත්කම් ඔක්කොම දීලා තියෙන්නේ එතන ආයේ වත්කම් කොටස් නැහැ සමානයි ජංගම වගකීම් දන තව මොනවද ඔය එකක් දන හිමිකම එනං හිමිකමක් තියෙනෝනේ එනං මේ දෙපොල තියෙනවන වගකීම් වත්කම් සමානයි හිමිකම දන වගකීම්නේ හිමිකම වෙනම තියෙනවා නේ එහෙනම් වගකීම් තමයි එතන එන්න ඕන වගකීම් වල ටිකක් ජංගම වගකීම් අනිත් එක ජංගම නොවන වගකීම් ජංගම නොවන වගකීම් C වත්කම් ඔන්න එතනත් වත්කම් අඩුවක් නැහැ හිමිකම වගකීම් සමාන ලකුණෙන් දක්ුණේ තියෙනවා මොකද්ද ඒකක් තියෙනවලු ධන ආදායම් ඍණ වියදම් ධන වගකීම් එහෙනම් වගකීමුත් තියෙනවා එහෙනම් මේ හිස්තැනයි ආදායිනුයි වියදමුයි ගත්තාම තුනම හිමිකම නේ හිමිකමට ආදායම් එකතු කරලා වියදම් අඩු කරලා හිමිකම එන්නේ මොකක්ද දැම්මොත් මුලට ප්‍රාග්ධනේ දැම්මොත් එහෙනම් ඔතන හිමිකම කියලා ලියුවොත් හරිද ඈ ප්‍රාග්ධනේ කියලා එන්න ඕන මෙතෙන් ප්‍රාග්ධනේ දාන්න ප්‍රාග්ධනේට ආදායම් එකතු කරලා වියදම් අඩු කළොත් හිමිකම එනවා වත්කම් සමානයි හිමිකම දන වගකීම් නේද ඔතන ප්‍රාග්ධනේ කියලා දාලා ඒකට ආදායම් එකතු කරලා වියදම් අඩු කළොත් තමයි හිමිකම එන්නේ දන වගකීම් හරි D ජංගම වත්කම් දන ජංගම නොවන වත්කම නොවන වත්කම් පැත්ත හරි වත්කම් ඔක්කොම එතන තියෙනවා සමානයි ප්‍රාග්ධනය දන තව මොකද්ද ඔය එකක් දන වගකීම් එහෙනම් වගකීම් තියෙනවා අන්තිමේ එහෙනම් ප්‍රාග්ධනයයි හිස්තනයි එකතු කරපුවාම හිමිකම එන්න ඕන හිමිකම එන්නේ ප්‍රාග්ධනයට මොනවද දැම්මොත්ද ධනයි ධන හිස්තන ක්‍රින හිස්තනක් තිබුණා ආදායම් වියදම් දාලා මෙතන තියෙන හිස්තන ඍණ එකයිනේ එහෙනම් ධන ආදායම් ඍණ වියදම් කියන උත්තරේ මොකක්ද දෙන්නේ ලාභේනේ එහෙනම් මෙතන එනවා ලාභේ නැත්තම් රඳවාගත් ඉපෙයු උත්තරේ තියෙන්නේ රඳවාගත් ඉපෙයුම් කියලානේ ඒ නිසා මේක රඳවාගත් ඉපෙයුම් වෙන්න ඕන විකල්ප උත්තර නෑ ඔකට හරි ඔකම වෙන්න ඕන දැන් අර කලින් එකේ මේ ප්‍රාග්ධනේ වෙනුවට හිමිකම දීලා ඇති හිමිකම දැම්මොත් ඇතර වැරදි ඇයි හිමිකම කියන ඇතුලේ ලාභේ තියෙනෝනේ ඔකේ ආදායම් වියදම් වෙනම අයින් කරලා තියෙනවා කියන්නේ ප්‍රාග්ධනේ දාන්න ඕන ලාභේ නැතු. එහෙනම් මේකට උත්තරේ මොකද්ද? A B C D ජංගම වත්කම් 4ද? 4නේ. එහෙනම් 4 වෙනි ප්‍රශ්නෙට උත්තරේ 4. 5. ප්‍රශ්න අංක 5 සහ 6 සඳහා පිළිතුරු සැපීමට 5ත තොරතුරු භාවිත කරන්න. ඉල්ලන්නේ ඉහත ගනුදෙනුන් පසු මුළු වත්කම් වල වටිනාකම ඉහත ගනුදෙනුන් පසු රඳවාගත් ඉපුන් ශේෂය ඔන දැන් විභාගයේදී නම් ඔය මුළු සමීකරණය ලියලා මම ඔක දුන්නෙත් ඒක කියන්නේ මුළු සමීකරණය ලියලා ඔක හදන්න ඕනේ නැහැ
අපෙන් අහන්නේ දෙකයිනේ මොකක්ද අහන්නේ එකක් අහන්නේ ගනුදෙනු වලින් පස්සේ මුළු වත්කම් වත්කම් වලට what happened කියලා අහන්නේ එකක් අනිත් එක අහන මොකද්ද රඳවාගත් ඉපයෝ රඳවාගත් ඉපයෝ වලට මොකද වෙන්නේ ඔන්න ඔය දෙකට වෙච්ච බලපෑමයි අහන්නේ ඒ තියනවා දෙලක්ෂයක් පිරයවූ 50000ක් ශේකර තිබූ එහෙනම් ධාර්ණාගේ 150000 නේද ඔකේ කාර්යාල උපකරතක 170000කට වික්කා එහෙනම් ඔකේ ධාර්ණාගේ 150000යි නේ එහෙනම් වත්කම් පැත්තෙන් ඔන්න විකුණන වත්කමේ ධාර්ණාගේ 150000 අඩු වෙනවා දෙලක්ෂයක් පිරවැය 50000 සමුචිත ශේනේ එතන ඕකේ ධාර්ණාගේ 150000යි නේ දැන් මෙතන සමුචිත ශේ වෙනම දාලා නැහෙනේ එහෙනම් මේ දේපල පිරියත උපකරණ කියලා තියෙන්නේ වත් ශේ අඩු වුණාට පස්සේ ඒ හින්දා මෙතනින් අඩු කරන උන ධාර්ණාගේ ඒ වෙනුවට මුදල් ලැබෙනවා 170ක් 20ක් ලාභනේ ලාභේ රඳවාගත්ත ඉපොම වලට එකතු වෙනවා ඔන පළවෙනි කොච්චරයි මෙතනින් ධාර්ණාගේ වත්කම විකුණන වත්කමේ ධාර්ණාගේ අඩු වෙනවා ඒ වෙනුවට මුදල් 170ක් ලැබෙනවා ලාභයි 20ක් ලාභේ රඳවාගත්ත ඉපොම වලට එකතු වෙනවා මේක ඒ B පිරිවැය රුපියල් 10000ක් වූ 18000කට මිලකට විකුණා තිබූ බාණ්ඩ තොගයක් ආපසු වීම අන මොකෝ එන්නේ විකුණා දිලිප සරා රිවර්ස් වෙනවා විකුණාද මේ තොගේ පිරිවැය තොගේ කියන වත්කමෙන් අඩු වෙන්න ඇතිනේ දැන් ඒක ආපහු එනකොට තොගේ කියන වත්කමට එකතු වෙනවා විකුණද්දි මේ ණය ගැති වත්කම වැඩි වෙන්න ඇතිනේ 18ක් දැන් ණය ගැති වත්කම අපහු අඩු වෙනවා 18කින්. ඔකේ ලාභයක් තිබිලා තියෙනවා 8000ක. 10000ක බඩු විකුණලා තියෙන 8000කටනේ. විකුණපු වෙලාවේ එහෙනම් 8000ක් තොගෙන් අඩු කරන්න නැති 18000ක් ණය ගැතියන්ට එකතු කරන්න නැති 8000ක් ලාභයි ලාභේ රඳවාගත් ඉපිම වලට එකතු කරන්න නැති. සමීකරණේ තියෙන රඳවාගත් ඉපිම නම් ඒකට තමයි එකතු වෙන්නේ. දැන් මේක රිවර්ස් වෙනවා. නයිගැතියන්ට එක තුනු 18000 ආඩු වෙනවා. නයිගැති වත්කම. තොගෙන් අඩු වුණු 10000 තොගේට එකතු වෙනවා. ඒකත් වත්කම. නේ. ලාභේ රඳවාගත් ඉපෙම වලින් අඩු වෙනවා. ඒක අටක්. මේක අඩු වෙනවා. C. අයිතිකර විසින් රුපියල් 50000 ගැනලි කිරීම. මොකද වෙන්නේ? මෙතනින් මුදල් 50000 අඩු වෙනවා. හැබැයි අර පැත්තේ අඩු වෙන්නේ රඳවාගත් ඉපෙම නෙවෙයි. ද රඳවාගත් ඉපෙම තමයි නේ ගැනිලි අපි දලකන්නේ ප්‍රාග්ධන යාපසු ගෙර යාමක් ලෙස නෙවෙයි එයාට හිමි ලාභ රැගෙන යාමක් ලෙස ඒ නිසා රඳවාගත් ඉපෙම වලින් අඩු වෙනවා ඔන්නෝම එන්නේ ඉතින් මේක ගන්න මෙතන 20යි 10යි 30යි නේ මෙතන 20යි ධන 20යි මේ 10යි 30යි මෙතන 68යි ඒතර ඍණ 38යි 38000කින් හරිනේ හරිද 1000 මෙතන 200යි කියන්නේ මෙතන 20ක් ධන මේ 10යි 30යි 18 අඩු කරපුවහම 12යි ඍණ 50ක් දාපුවම ඍණ 38යි 38000කින් අඩු වෙනවා මෙතන 50යි 20යි 70යි මේ සරි මෙතන මෙතනින් 30යි 22යි 22000කින් අඩු වෙනවා නේ 22000කින් අඩු වෙනවා ඉහත ගනුදෙනු කරන මුළු වත්කම් වලට වල වටිනාකම ඒතර 38000කින් අඩු වෙනවා ලක්ෂ 8ේ වත්කම් 38000කින් අඩු වෙනවා 10ෙන් 8ක් 2යි 9ෙන් 3ක් 6යි 762000යි සරි දීපල පිරියත් උපකරණ මං ගත්තේ මුලුවත් කන් ටික ගන්න මුලුවත් කම් මෙතන දීලා තියෙන්නේ 1550000යි ඒකෙන් 38ක් අඩු වෙනවා 38ක් අඩු වුණාම 10ෙන් 8ක් 2යි 4ෙන් 3ක් 1යි 1512000යි ඔන්න වත්කම් මුලුවත් කම් 1512000යි පස්වෙනි එකට උත්තරේ 1
हय इहते गणुदिलुन पस रंदवागा तिप्पयुम रंदवागा तिप्पयुम मेच्चरला तिब्बा तुन लक्षयक दैन मे गणुदिलुन टीके निसा विसिदे दाहा कडु वेनो एनां दहायें अटाई नमें हताई देसी हत्ते अट दाह दिस पनाई तिहाई पनाई पनास अटाई तीस अटाई पनाई तीस अटाई तीस अटा कडुएनो तीस अटा कडुएनो तीस अटा नहीं मेतना तीस अटा दाह किं अडुएनो पनाई सरे ओ पनास अटाई विस्सा करना तीस रीन तीस अटाई इतर मेतने देशीय हैट दे जाए दिलक्ष हैट दे दा हाई उत्तरे देख हाइट देख हाथ व्यापारे का विषय का विषय देख वार्षे तुला मूलवात काम तुलक्ष पनास दा किं वैडी भी है मेन दिलक्ष है कायती करुगे कार्यालय पकड़ना तो गया व्यापारे के सेप्पी मनीषा सिद्धू वकी विषय देख का विषय तुना वार्षे लाभे रुपया एक लक्ष हैट दाहक पनातर एन रुपया लक्ष कई गेन गोसात एक गैनि विशिदे के हतरा एक दिन वगकीम दिलक्ष विशिदाह विशितुना तुना मुल वगकीम मे मुकाद गंड किया लाभ समीकरण गंड किया मुकाद मेके दीलती नवा मे लाभ लाभ दीलती नो इतना लाभ समीकरण गो वर्षे अगशुद्धवात्कम वलिम वर्षे मूलशुद्धवात्कम अड़ू करलाकट गनी एक अमतर प्राग्दाने अड़कलो लाभे हो लाभे नो शुद्धवात्कम क्या हिमिकमणि ने शुद्धवात्कम क्या हिमिकम इतर दंडवनि वर्षे अगशुद्धवात्कम लाभे समानाय वर्षे अग शुद्धवात्कम ऋण वर्षे मूल शुद्धवात्कम दान गैनिली ऋण अमतर प्राग्दाने ओके किए ना देखोंड में वर्षे आगे शुद्धवात्कम मूल शुद्धवात्कम दीला नेता शुद्धवात्कम लेपन मना कलो वात्कम वलिम वगकी माडू कलो वत्कम वलिम वगकी मडुकलोत शुद्धवात्कम लभेनो वर्षे मूल वत्कम वलिम वर्षे मूल वगकी मडुकलोत वर्षे मूल शुद्धवात्कम लभेनो वर्षे अगवत्कम वलिम वर्षे अगवगकी मडुकलोत वर्षे अगशुद्धवात्कम लभेनो एना वर्षे मूल वत्कनोय वगकीनोय वर्षे अगवत्कनोय वगकीनोय तिबुना नाम वत्कम वलिम वगकी मडुकल मे उत्तर देखो हैन तिबुना ओके हेम दीला ने हरि पहदिरि ओके हेम दीला ने हब ये नोट दीलती नो वर्षे तुल मुलवात्म तुला मन दाकि वरी उना उदाहरण वर्षे मुल मेहम गो वर्षे अग मेहम गो वर्षे मुलवात्म अभी पन लक्ष वर्षे अगवेन एक तुंसी पन की वेड़ उना ओन इलाक दागत तेरूंगा नमार वैडना मेक आटसी पना हाई सी ये मन नाम सी बनावे ना हरि हार सी ये मन हाथी बनावे ना हूँ नहीं हरि मे इधर मेन मे वगकीम के मेन साथ किया ने हरि निका मान निका मेक डालो नि मे इलाक में दाने अभी तो मेक तुंसी ये ना मेक देसी ये ना उन्हें मेके मेक अड़कर वर्षे मूल शुद्धवाच काम देसी नहीं दे वर्षे अगस्त शुद्धवाच काम हाईसी पना नहीं देंग वर्षे अगस्त शुद्धवाच काम वाली मूल शुद्धवाच काम अड़कर पाए ना उत्तरे अगस्त शुद्धवाच काम मूल शुद्ध ऋण मूल शुद्धवाच काम नाम में हारसी पना नहीं वो हारसी पना हम गान पुला मेरे विधियाक मां किया दिला तीरा ने कौन मेके वर्षे मूलवात्कम वलिम वर्षे मूलवागकी मडुकल वर्षे मूल शुद्धवात्कम गन वर्षे अगवात्कम वलिम वर्षे अगवागकी मडुकल वर्षे अगशुद्धवात्कम गन
इधर वरचे अग शुद्ध वाटका मल्ल मुल शुद्ध वाटका अड़करा पेद मीत ये उत्तरे आरसीपना मेकमे इनो मट मेह कल उन्न वत्कम मगे वैडी उन एक शुद्ध वत्कम वैडी मेतन पंसी तुनसी पना शुद्ध वत्कम वैडी विनो तुनसी पना की वग की मगे अड़ू उन वग की अड़ुन अड़ुन शुद्ध वत्कम शुद्ध वत्कम वैडी इन वग की मड़वीम के अने शुद्ध वत्कम वैडीवीम वत्कम नंग वत्कम वैडीवीम के अने शुद्ध वत्कम वैडीवीम वत्कम अड़वीम के अने शुद्ध वत्कम अड़वीम वग की मणिपैत वग की वैडीवीम के अने शुद्ध वत्कम अड़वीम वग की अड़वीन के अने शुद्ध वत्कम वैडीवीन इन उन्न मेतन वत्कम वैडीवेला शुद्ध वत्कम वैडीवेला तेना तुनसी पना मेतन वग की अड़ूला तेना एक शुद्ध वक्यम वेना सीया एना मे हारसी पना गते है कि नहीं अन्सा विन विन मगई मुलाई शुद्ध वक्यम हो तू वक्यम वेड़ीलाद अड़ूलाद कि बलला वग की वेड़ीलाद अड़ूलाद कि बल शुद्ध मे उत्तरे गन्न पुड़वा मेकेन वत्कम तुनसी पना की वेड़ीवेत कि एना मे शुद्ध वक्यम मे मेकट वा मेकट वा मेक वेड़ी तुनसी पना हकन एना वत्कम निशा शुद्ध वत्कम विनो तव गान वत्कम निशा आये वग की निशा तिनो वग की मुल विनस दीर ने वर्षे मुल वग की मीतर एन सा वग की निशा शुद्ध वत्कम वाल विनस अपने दीर ने हे मेदे उत्तर मेक अड़कर वत्का निशा अड़कर वत्का निशा शुद्ध वत्कम वैडियो तुनसी पना वग कीम निशा वेचदे कीलने हेतु वग कीम विनस कीलने इना मिथन वर्ष तुला शुद्ध वत्कम विनस मेकट गनी गनी दीर तीन की लक्ष आई कर गणिचा कील की लाभ लक्ष गणिचा अमतर प्राकने दीर तीन रुपया लक्ष दिखा गिनावल उन्न होम दिख का अमतर प्राग्मन अग्निवल दील तीन वैटम गत्ताम उत्तरे समान कीर लाभ एकसी हेट लाभ एकसी हेटाई अन्द पुलवा मे तुनमे कतुकसी हेटाई ना दे दिखे रीनसी आई ने मेतन दन की अक्न देशी हेट अक्न मेतन तीन देशीय हेट देशीय हेटाई तुलसी हेटाई देशीय अकड़ो एक हेट इना मेतन देशीय हेट अंटा मेतन तीन की अड़ एन की अणु अणु अड़ एन अन्ना वग की निशा शुद्ध वत्कम अड़ एन की वत्कम निशा शुद्ध वत्कम तुलसी पन वैडी तीन वग की निशा अणुदाह शुद्ध वत्कम अड़ुन शुद्ध वत्कम अड़ुन वग की वेड़ना इन वर्षे मुलतीन वग की देश विस्साई मेक वेड़ अणु की इन वर्षे अगवेन तुनसी दहाय इन वर्षे अग वग की तुनसी दहाय तुनसी दहाय तीन उत्तरे पहा हतट पहा अट व्यापारिक गिनुकरण समीकरण पहात दीयत हरि वत्कम वगकी प्राग्दने रंधवाग तिपय गणुदेनु तेनो इहत गणुदेनु पशु मुलुहिमिकमय रंधवाग तिपेनु यहाने मुलुहिमिकम क्या मुखद मुलुहिमिकम क्याने उतन तीन हेटना प्राग्दने रंधवाग तिपय के देखे इकतु मुलु हिमिकम के अन्य उतन तीन विधि समीकरण प्राग्दन रंधवागत्पेन एकतु एक हणवा ईलंगट हणवा रंधवागत्पे वेनम पटलावी एना मेके प्राग्दन रंधवागत्पेन वेनस हो प्रसिद्ध नहीं वत्कम तीन आने हयसी समानाई
වගකීම් තියෙනවනේ 200ක් ධන ප්‍රාග්ධනය තියෙනවනේ 300ක් ඊළඟට රඳවාගත් ඉපොන් තියෙනවනේ 100ක් අර නේද ඕනේ තින් දැන් ගනුදෙනු දෙක බලන්න අයිතිකර රුපියල් 20000ක බාණ්ඩ පුද්ගලික ප්‍රයෝජනට ගෙන ගිය අතර ප්‍රාග්ධන ලෙස 50000ක් රැගෙන ආවා 20000ක බාණ්ඩ පුද්ගලික ප්‍රයෝජන ගෙනිච්චා නම් 20000ක් මේ වත්කම් වල තියෙන තොගේ කෙන වත්කම අඩු වෙනවා නේ මෙතන රඳවාගත් ඉපොයම අඩු වෙනවා ගැනිලි අඩු වෙන්නේ රඳවාගත් ඉපොයම වලින් ප්‍රාග්ධනෙන් නෙවෙයි ගැනිලි රඳවාගත් ඉපොයම වෙනම තියෙනවා නම් රඳවාගත් ඉපොයම වලින් අඩු වෙන්නේ මොකද ඔය ලාභ ගෙදර ගෙනිච්චා කියලා තමයි අපි ගණන් ගන්න හරි මුදලින් වෙන්න පුළුවන් වෙන වත්කම් වලින් වෙන්න පුළුවන් අමතර ප්‍රාග්ධනෙ 50000ක් ගෙනාවලුනේ එහෙනම් මෙතන මුදල් කියන වත්කමට 50ක් එකතු වෙනවා මෙතන ප්‍රාග්ධනෙට 50ක් එකතු වෙනවා දෙක රුපියල් 30000ක් පිරිවැවූ 50000ක් විකුණුම් මිල උබහන්න 10%ක වෙළඳ වට්ටමේ රටත්ව 15%ක වැට්වලට රටත්ව ණයට වික්කා එහෙනම් කියන්නේ 30000ක් පිරිවැව බඩු විකුණුම් මිල 50000යි 10%ක් අඩු කරලා වික්කේ එහෙනම් විකුණුම් මිල 45000යි නේ 45000යි ඕකට 15%ක් වැට් එකතු කළාලු 15%ක් කියදෙන්න 15 * 5 75යි 60 * 7 67 6750යි වැට් එහෙනම් ණයගැතියන්ගෙන් ලැබෙන්න ඕන 750යි මේ 6 5 11යි 4 51000 750යි දැන් සමීකරණ බලපන්නේ කොහොමද 30000ක තොග නේද වික්කේ 30000ක තොග වික්කා මෙතනින් ණයගැතිය අඩු වෙනවා සෝරි තොග අඩු වෙනවා හරි ණයගැතියන්ට එකතු වෙනවා 51750ක් ඔතනින් අර 6750ක් වැට් වගකීම්. හරි? 6750ක් වැට් වගකීම්. එතන එනවා 6750ක්. වැට් වගකීම වැඩි වෙනවා. 45000ක් තමයි විකුණුම්. ඒකත් මේක ඇතුලේ තියෙනවා. නේ? ලාභයි 15000ක් නේ. ලාභේ රඳවාගත් ඉපොයම් වලට එකතු වෙනවා. ලාභේ රඳවාගත් ඉපොයම් වලට එකතු වෙන 15යි ලාභේ කියලා ගන්න හැම වෙලේම මේ පිරිවැයයි ඇත්ත විකුණුම් මිල අතර වෙනස මේකේ විකුණුම් මිල 50 තිබ්බට 10%ක් අඩු කරලා වික්කේ වෙළඳ වට්ටම් කියන්නේ ඒක එනම් වික්කේ 45000 ලාභේ තියෙන 15000යි මේක ආණ්ඩුවට ගෙවන්න ඕන වැට් එක ඒක අපේ විකුණුම් ආදායම නෙමෙයි ලාභේ ගන්න හැම වෙලේම මතකද වැට් හැර විකුණුම් මිලයි පිරිවැය අතර වෙනස. ඔහොම තමයි එන්නේ. දැන් අපෙන් ඉල්ලන්නේ මේ දෙකනේ. 350යි ප්‍රාග්ධනය. රඳවාගත් ඉපොයම 80යි 95යි. එහෙනම් අහන්නේ මුළු හිමිකම අහනවා. 445යි එතකොට. මුළු හිමිකම ගැන මේ දෙකේ එකතු. අය මේක අහනවා. ඒක 95යි. රඳවාගත් ඉපොයම 95යි මුළු හිමිකම 445යි උත්තරේ එන්නේ 2 9 ද්විතීයික සටහන් මූලධර්ම ගොඩනැගී ඇත්තේ නීතියෙන් නෙවෙයි ප්‍රමිතින්ගෙන් නෙවෙයි සංකල්පවලිනුත් නෙමෙයි සංකල්පය හදලා තියෙන්නේ
संकल्प द्वित्व रूप संकल्प तीन ओक मतला एक समय द्वितना मूलधर्म है द्वित्व रूप संकल्प हदलती मे समीकरण सा हेम विले तटहां दिखातीन समीकरण दिपत्त सामन विन्नोण हिंदल दिपत्तीनों मे पेत्र सामान मे पेत्र कीला दिपोल के नोलीवो सामान विन्ने एन सा द्वितर मूलधर्म को समीकरण सा हर ए हिंदल योण गिनुम करण समीकरण तुम परचय तुम ने हर उत्तरेट एन्ने हतर नमेट हतर दहाय पहात देखने एक एक गिनुम कुमन वर्ग एक गिनुमक निवर्दी देखने पीड़ित तोरा अडमान नाय इडहरीम गिनुम नायगति शेषे अडवीम विनमलियन गिनुम नायगति पालन गिनुम नायगति गिनुम वत्कम गिनुमक निसा एक अडवीम विनम गिनुम कलिवत हरी एकत्वत्कम गिनुम तमय वाला मूल्य तत्व प्रकाश है दद्दी अडमान नाय सदा इडहरीम नायगति शेषे अडु करनो इनवा नागत्यंगे अडवीम विनमलिपिका इनवक वत्कम गिनुम अडमान नाय वत्कम इडहरी अडमान नाय गिनुम नाम वेद अडमान नाय सदा इडहरीम बेरशेषे तीन गिनुम वत्कम मिथन इडहरीम के तीन समुचित शैते वगे देपल पिरियत उपकरण वत्कमे अडवीम विनमलियन गिनुम एना एक वत्कम गिनुम वत्कम आपस एवं क्या ने विकुण आदाय में अडवीम विनमलियन गिनुम एना एक आदाय गिनुम आदाय आपस एवं गिनुम क्या ने गैनुम वेद में अडवीम विनमलियन गिनुम एना एक वेदम गिनुम एना इन वत्कम वत्कम आदाय वेदम वत्कम वत्कम आदाय वेदम तीन हतरे दहाट उत्तरे हतर इकोलाह एकतुकल आगे मत बधु सदहा लियापद नो आयतने सीय भावते सदा वेट रहित मिल दिलाक्सू बांड तो लीबड़ तो गया सीट पहल को वेटते अत्पीट मुदलट गता मेम गणुदिन गिनुंगत कर आकार वेट सदा लियापद नेता अभी गिनुंगत करें वेट एतुलत मिल वेट लिया विनम वेट गिनुमक अब लीबड़ तो गे गण मे दिलाक्सेट सीएट पहलवाकतुकर्लास्दाहेसियतिहांडवेनो वेटसंदा लियापन चिवु आयतने कना मेक वत्काम गिनुडा हरकला मेक वेट गिनुडा हरकला मेक मुदल गिनुड बेरकर वेटसंदा लियापन चिवेला नांग मे वेटे कापट निमेम वेटलिंग आयकर गान पुलो एन मे तिस्दाह वेनम वेट गिनुम कलेनो वेटसंदा लियापन चिवुना नांग मेक तमय लीबड़ गिनु महारवेन्नि मेक वेट गिनु महारवेनो मेक मुदल गिनुमट बेरवेनो दें वेट सदाल नैनी गिनुमिया मेक इन सा वेन्नि लीबड़ उपकरण गिनुम हर देशीयति हाई मुदल गिनु बेर देशीयति हाई किला एन्नो वेट सदाल नौवायतने लीबड़ उपकरण गिनुमार देशीयति हाई मुदल गिनु बेर देशीयति हाई उत्तरे तुण मेकड़ तुण दें अर उत्तरे ऐति मुका लीबड़ गिनु महार देशीय आयो एट गिनु महार तिहाई मुदल गिनु बेर देशीयति हाई किला तो उत्तरे कैति है भाई एक बार दी हिमलियान ने वेट सदाल यापन चला नैतंग हिमलियान ने दुलहा सैम गणुदिन वक संधाम दित्व संधान तबन्ने नीति नियम करायति निशान मेयि गिनुंकर्ण प्रमितिय किन निर्देश करायति निसत्न मेयि गिनुंकर्ण परिचय निसत्न मेयि गिनुंकर्ण समीकरणे तुल लियन निसा वेन उत्तरयक नोतिबुनानं सलका बलन्न तिब्बा हबे ओके हरिम उत्तरे तियेनवा मोकद गणुदिनुवेन वन दित्त बलपैम निसा बलपैम देकक तियेन निसा तमयि हेम विलेम गणुदिनोक बलपैम देकक तियेनवा ए निसा तमयि अपि दित्त सरहन तियन्ने एनं 12ट एन्ने 5 13 पहत प्रकाश वलिन निवर्दि प्रकाशे तोरन्न निवर्दि एक
සෑම ගනුදෙනුවක් වෙනුවෙන්ම ඉන්වොයිස් එකක් හෝ වවුචරයක් තිබිය යුතුයි. හරිද? වැරදි. ඇයි? හැම ගනුදෙනුවකටම ඉන්වොයිස් එකක් වවුචරයක් නෑ. ඉන්වොයිස් එක තියන්නේ ගණුම් වලට හරි විකුණුම් වලට. වවුචරය තියන්නේ ගෙවීම් වලට. ඒ අරින තව ඒවා තියෙනවනේ. නේ? ආපසු යවුම් වලට හරපත්. ආපසු යවුම් වලට බැරපත්. හරි? පැහැදිලිද? ලැබීම් වලට ලදුපත් එහෙම තියෙනවනේ ඒ නිසා එක වැරදි වුණා තවත් උපයෝගී පොත් තියෙන නිසා එක වැරදි 13ට මේ කියන්නේ දෙක සෑම ගනුදෙනුවක්ම ලෙජරේ සටහන් කිරීමට පෙර උපයෝගී පොතක සටහන් කිරීම අවශ්‍ය නොවේ කියලා තියෙනවා අවශ්‍ය නොවේ නෙමෙයි අවශ්‍ය වේ ඒඳ අවශ්‍ය නොවේ කියන එක වැරදි අනිවාර්යයෙන්ම ලෙජරේ ලියන්න කලින් උපයෝගී පොතේ ලියන්න ඕන උපයෝගී පොතෙන් තමා ලෙජරේට පිටපත් කරන්නේ සෑම ගනුදෙනුවක්ම උපයෝගී පොතක සටහන් කිරීමට පෙර ලෙජරේ සටහන් කළ යුතු කියන එක වැරදි. ඔක අනිත් පැත්ත වෙන්න ඕන. තුනත් වැරදි. සෑම ගනුදෙනුවක් අවසන් වශයෙන් ආදායම් ප්‍රකාශයට ඇතුළත් වේ. නැනේ ආදායම් ප්‍රකාශයට ඇතුළත් වෙන්නේ ආදායම් වියදම් විතරයි. ගනුදෙනු වලින් තම වත්කම් වගකීම් හිමිකම් හැදෙනවා. ඒව ආදායම් ප්‍රකාශයට යන්නේ නැහැ. ඒ හින්දා හතරත් වැරදි. පහ. විශේෂ ජර්නල් ලෙජරේට පිටපත් කිරීම සඳහා පොදු ජර්නලේ සටහන් තැබිය යුතුය. හරිද හරිද අන්නේ එක හරි ගැනුම් ජර්නලේ විකුණුම් ජර්නලේ අපසයුම් ජර්නලේ ලැබීම් ජර්නලේ ගෙවීම් ජර්නලේ සුළු මුදල් ගෙවීම් ජර්නලේ ලෙජරේට පිටපත් කිරීමට පොදු ජර්නලේ සටහනක් ලියන්න ඕන මම උගන්ලා ඇති ලෙජරේට පිටපත් කිරීමේ සටහන් කියලා જાතිය පොදු ජර්නලේ කියලා සටහන් වර්ග ආරම්භක සටහන් වැරදිනි වැරදි කිරීමේ සටහන් ගැලපුම් සටහන් පියවීමේ සටහන් කියන ගිහින් ලෙජරේට පිටපත් කිරීමේ සටහන් කියලා જાතියක් දාලා ඕනෑම විශේෂ ජර්නලයක් ලෙජරේට පිටපත් කිරීම සඳහා පොදු ජර්නලේ සටහනක් තමන වෙන නිසා මේකට උත්තරේ ඉන්නේ පහ. පහ නිවැරදි. 13ට පහ. 14. මේ 13 හරියට ලියපති බෑතුස. හරි, හොඳයි. රුපියල් 80000ක් මිල වූ බාණ්ඩ 10% වෙළඳ වට්ටමකට 15% වැට් දෙක එකතු කළ මිලකට ණයට ගන්න ණයට ගත්තා. වැට් සඳහා ලියාපදිංචි ඇති ආයතනයක මෙම ගනුදෙනුව ගිණුම් ගත කරන ආකාරය. ඔන්න ලියාපදිංචි වෙලා තියෙන ආයතනයක 50000ක් මිල වූ බාණ්ඩ වෙළඳ වට්ටම 10% 5000යි. එහෙනම් ගත්තේ ඇත්තරම 45000යි. ගැනුම් මිල 45000යි. මේකට 15% වැට් එකතු කළාලු එන්නේ 6750යි මේකේ 15% 6750යි මෙතන 51750යි ඕන එන්නේ දැන් මේක විකුණන කියන්නේ ණයට එනවන මේක හකොල්ද මේක විකුණුම් ගිනුම බැර විකුණුම් ගිනුම බැර මේක වැට් පාලන ගිනුමට බැර වැට් ගිනුම බැර කිව්වත් ඇති මේක ණය ගැති පාලන ගිනුම හර ණය ගැති පාලන හර ඔව් ගැනුම්ද ගත්ත මේක ණය මේක වැරදු අනිත් පැත්ත යන ගැනුම් නේ විකුණුම් නේ මේ ගැනුම් ගැනුම් නම් මේක ගැනුම් ගිනුම හර වැට් රහිත මිල ගැනුම් ගිනුම හර මේක වැට් ගිනුම හර මේක ණය හිමි පාලන ගිනුමට බැර ණය හිමි පාලන ගිනුමට බැර ගැනුම් ගිනුම හර 45000යි වැට් ගිනුම හර 6750යි ණය හිමි පාලන ගිනුමට බැර 51750යි උත්තරේ එන්නේ පහ 14ට පහ 15
රුපියල් 60000ක ණයගැතියකින් 10% වට්ටමකට ලැබුණු චෙක් පතක් අගරු අතර එයිදී තිබූ වට්ටම අහිමි කරලාදී පසුව 1%ක පොලියක්ද සමග මුදල් ලැබුණේ මෙම චෙක් පත ලැබීමේදී අගරු වීමේදී නැවත මුදල් ලැබීමේදී මුලවත්කම් වලට ඌ බලපෑම අවස්ථා තුන වෙන වෙනම හනවා චෙක් පත ලැබීමේදී දැන් මේ වගේ ප්‍රශ්නයක් ඔයාලා පහු ගවුරු විසා කරන් බැලුවත් මෙහෙම ප්‍රශ්නයක් නැති වෙයි. හරි? ඔය අලුත් ප්‍රශ්නයක් දෙයක් හැම අවුරුද්දෙම තියෙනවා. ප්‍රශ්න දෙක තුනක් තියෙනවා. පරණේවම දෙනව නෙවෙයි මං කිය අලුත් අලුත් කවදා ගන්න දුන්නු විදිහේ දෙක තුනක් ඔගේ තියෙනවා. එයා පේපර්ස් හදන අයත් හිතලා හිතලා එහෙම එකක් දෙයක් දානවා ඔකට. හරි? මේක ඔන්න කලබලන ලේසි මේක. චෙක් පත ලැබීමේදී එකක්. අගරු වීමේදී අනිත් එක. ඊළඟට නැවත මුදල් ලැබීමේදී අහන්නේ වත්කම් වලට ඌ බලපෑම චෙක් පත ලැබෙද්දි මොකද වෙන්නේ හා මොකෝ වෙන්නේ මුළු වත්කම් චෙක් පත ලැබීමේදී වත්කම් වලට ඌ බලපෑම යන්නේ චෙක් පත ලැබෙද්දි 60000ක් ණය ගැති වත්කම අඩු වෙනවනේ හැබැයි ඒ වෙනුවට मुदल ලැබෙන්නේ 54000යි 54000යි අනිත් එක දුන් වට්ටම වියදමක් වෙලා මුදල් ලැබෙන්නේ 54000යි ණය ගැතිව අඩු වෙනවා 60000 54000යි මුදල් ලැබෙන්නේ ඊටු ටික දුන් වට්ටන්නේ ඒක වියදමක් වෙනවා එහෙනම් මුළු වත්කම් 6000කින් අඩු වෙනවා ඔන්න මුදල් ලැබීමේදී चेक पता अगर भी मेरी अवगानी पता कहना वाये अगर वे दी हरे मैं हैटा दा हा नाइगेटिव आडवेच्चे का आयडवेनो मुदल वैडवेच्चे का आयडवेनो मैं यात्रे वेनसे वट्टम आहिम वेनो एक मूलिंग दालती ने विएदम आहिम वेनो हरे एना मेतना दी वट्टकम हाय दा हा की වැඩි වෙනවා වත්කම් 6000කින් වැඩි වෙනවා නැවත මුදල් ලැබීමේදී දැන් ඔන්න 60000ක් තම ලැබෙන්න තියෙන්නේ 15 1ක පොලියක් එක්ක මුදල් ලැබුණා 1 කියන්නේ 600යි එහෙනම් 60000 600ක් ලැබුණා එහෙනම් 60000ක ණය ගැතිව අඩු වෙලා 60000 600ක් මුදල් එකතු වෙනවා එනං 600කින් වත්කම් මෙතන ගත්තොත් 60000ක ණය ගැතිව අඩු වෙනවා ඊටමතර 60000 600ක් ණය ගැතිව වැඩි වෙනවා හරි සරි 60000 600ක් මුදල් වැඩි වෙනවා ඇයි 100ට එකක් පොලිය ගත්තද නේ එහෙනම් 600කින් වැඩි වෙනවා එමයින් එනම් මුදල් ලැබීමේදී වත්කම් 6000කින් අඩුවේ අගරු වීමේදී ඒත් වත්කම් 6000කින් වැඩි වේ නැවත මුදල් ලැබීමේදී වත්කම් 600කින් වැඩි වේ උත්තරේ එන්නේ 4 15ට 4 16 මේ වැට් පාලන ගිණුමේ බැර ශේෂය 42යි අහන්නේ වැට් පාලන ගිණුම තමයි වැට් පාලන ගිණුමේ බැර ශේෂය පටන් ගනිද්දී තියෙනවලු 42ක් විකුණු භාණ්ඩවල 15% ඇතුළත් වටිනාකම 92යි
ඔගේ වැට් හොයන්නේ කොහොමද? වැට් සහිත ඔය 92. එන 92 115න් බෙදලා 15න් ගුණ කළොත් වැට් එනවා. වැට් එන්නේ 12000. එනවා වැට් රහිත මිල 80000යි. 80000ට 115ක් එකතු වෙලා තමයි 92 ඇවිල්ලා තියෙන්නේ. හරි. එහෙනම් මේකේ වැට් ටික මෙතෙන්ද බැර වෙන්න ඕන. 12000. ආපසු එවුම් වල වැට් ඇතුළත් වටිනාකම 23000යි. ඒකේ වැට් හොයන්න ඕන අර වගේ. 23000 115න් බෙදලා 15න් ගුණ කළොත් මේකේ වැට් එනවා 3000යි කියලා. එහෙනම් වැට් 3000 අපහු මෙතෙන්ද හර වෙන්න ඕන, අඩු වෙන්න ඕන. මේ වැට් එක අඩු වෙනවා අපහු යවද්දි. අපහු යවද්දි. නායකයන්ගෙන් 15ක වැට් ද ඇතුළත් ව ලැබූ මුදල 69000යි. ආම්නේ නායකයන්ගේ මුදල් ලැබෙද්දි වැට් ඇතුළු මිල තමයි කොහොමද ලැබෙන්න ඕන. ඒක ආය වැට් ලියන්නේ නැහැ. ඇයි? විකුණපු වෙලාවේ තමයි වැට් ලියෙන්නේ. ණයට විකුණන වෙලාවේ වැට් රහිත මිල විකුණුම් ගිනව බැර, වැට් ප්‍රමාණය වැට් ගිනුම බැර, වැට් ද ඇතුළත් මිල ණයගැති පාන ගිනුම හර. මුදල් ලැබුණා නම් ඒකනේ මුදල් ගිනුමට හර. ඉතින් ණයගැතියන්ගේ වැට් ඇතුළත් මිල ලැබෙනවා. ලැබෙනකොට ණයගැති පාන ගිනුම බැර, මුදල් ගිනුම හර. එමය වෙන්නේ. එහෙන ඒකට එන්න. එහෙනම් වැට් පාන ගිනුම මෙච්චරයි එන්නේ. 54යි 54යි 51යි ශේෂය. 51000 තියෙන එකේ 17 ජනවාරි 1 දිනට සුළු මුදල් බාරකරු අත ඔන හරී සරල ප්‍රශ්නයක් සමහර මන් දැක්ක බලන් ඉන්නවා ලොකු දෙයක් කියන්නේ ජනවාරි 1 දින සුළු මුදල් බාරකරු අත ඉතිරිව තිබු මුදල 1200යි ජනවාරි 2 දින 8000ක් වූ අග්‍රිමේ ප්‍රතිපූර්ණේ කළා ඒ කියන්නේ 8000ක් තමයි කලින් අග්‍රිමේ තිබිලා තියෙන්නේ. හැබැයි ජනවාරි පටන් ගන්නකොට යාගේ 1200ක් ඉතුරු වෙලා තියෙනවා. එහෙනම් ගෙවලා තියෙලා තිබිලා තියෙනවා දෙසැම්බර් මාසෙදී. ඒන්නේ දෙසැම්බර් ගෙවීම. මෙතන අග්‍රිමේ ප්‍රතිපූර්ණ කරනවා තමයි 8000යි අග්‍රිමේ මෙයාට 1200ක් තියෙනවා 6800ක් දෙන්න ඕන. ඔන්න එයාට ජනවාරි පළවෙනිද අපි 6800ක් දෙනවා. ඒ 6800 ගෙවන්න ඇත්තේ කොයි මාසෙද? ඒක දෙසැම්බර් මාසෙ ගෙවන්න ඇත්තේ. ඔය ජනවාරි ගෙවපු එක නෙමෙයි. ජනවාරි 1 දින එයා ළඟ තියෙනවා 1200ක් 8000ක්. එදා ප්‍රතිපූර්ණේ කළා. ප්‍රතිපූර්ණේ කරනවා කියන්නේ නම් දෙසැම්බර් මාසෙ ගෙවලා තිබිලා තියෙනවා 6800ක්. ඒක දුන්නා පව්. දැන් ඔන්න එයාතේ 8000 තියෙනවා. ඊට පස්සේ මොකද කියන්නේ? අග්‍රිමේ ප්‍රමාණවත් නොවීම නිසා මේක 10000 දක්වා වැඩි කළාලු. වැඩි කරලා ජනවාරි 31 දින අවසානයේ 31 දිනේ අවසානයේ අයි ඊට පස්සේ සුළු මුදල් ගන්න දිනුවක් නැහැ. 7000ක් ලබා දෙමින් අග්‍රිමේ ප්‍රතිපූර්ණේ කළා. අහන්නේ ජනවාරි මාසය තුළ සුළු මුදලින් කළ ගෙවීම කීයද? 5000යි. ඇයි මෙතන 7000 දෙන්නේ 2000ක් මේ අග්‍රිමේ වැඩි කරපු එක? එහෙනම් කලින් වියදම් කළාද මෙලෙක් තියෙන්නේ? 8000ක් ලැබුණු වෙලේ ඉඳලා එයාට 8000ක් දුන්නනේ දැන් පළවෙනිද? නේ. ඒකෙන් වියදම් කරලා ඇත්තේ 5000යි. වියදම් කරලා ඇත්තේ 5000යි. එතන 3000ක් ඉතුරු තියෙනවා. හරි? දැන් අග්‍රිමේ 10000යි. 10000 පිරෙන්න 7000ක් දුන්නා. එහෙනම් ගෙවලා තියෙන්නේ 5000යි. එන උත්තරයට ඉන්නවා සුළු මුදල් ගෙවීම් 5000යි. 3. මේක හරිය ඇතුස. හරි. හොඳයි ඈ. හදා ගන්න බැරි වුණායි තමයි බලන්න ඕන. ඒක අග්‍රිමේ කචල්ලයයි. මේක සමහරවිට තේරෙන්නේ නැහැ. මේ අග්‍රිමේ පිරෙවේ ජනවාරි පළවෙනිදා. ඒ ගෙවීම දෙසැම්බර්. දෙසැම්බර් ගෙවපු ආපහු දීලා තමයි ජනවාරි පළවෙනිදා වෙනකොට ළඟ 8000ක් තියෙන්නේ. ඔන්න ජනවාරි 1 අග්‍රිමේ ප්‍රතිපූර්ණේ කළාට පස්සේ එයා ළඟ 8000ක් තියෙනවා. හරි? 8000ක් තියෙනවා. දැන් අග්‍රිමේ 10000 දක්වා වැඩි කරලානේ 7000 දුන්නේ. වැඩි නොකළා නම් දෙන්නේ කීයද? වැඩි නොකළා නම් දෙන්නේ 5000. ඒ කියන්නේ නම් ගෙවලා තියෙන්නේ 5000. ගෙවලා තියෙනවා ජනවාරි මාසේ 5000. අග්‍රිමේ වැඩි කළා 2000ක්. ඒකත් එක්ක 7000 දෙනවා.
ඉතුරු යාළඟ 10 10ක් ඉතුරු වෙලා ඇත. ඔය වෙනකොට. හරි. ඒ කියන්නේ අග්‍රිමේ ප්‍රතිපූර්ණ කළාට පස්සේ. එහෙනම් ගෙවීම් 5000යි කියලා එනවා. 18 2000ක ණය හිමියෙකුට 10%ක වට්ටමකට ගෙවීම් කළ අතර ඒ සඳහා දෙන ලද චෙක්පත අගරු විය. පසුව මුදල් ප්‍රමාද වීම නිසා 1000ක පොලියක්ද ණය මුදලට එකතු කරලාදී මෙම ගනුදෙනු සියල්ලට අදාළ මූලාශ්‍රලේඛන ආමේ 2000ක ණය හිමියෙකුට 10%ක වට්ටමකට ගෙවීම් කළා නම් එන්නේ ගෙවීම් වවුචරය. ගෙවීම් වවුචරය. ඒ චෙක්පත අගරු වුණා නම් එතන එන්නේ ජර්නල් වවුචරය. ඒ ජර්නලේ නෙලියන් ජර්නල් වවුචරය. ඒකට පොලියක් එකතු කළා නම් ඒ එන්නේත් ජර්නල් වවුචරය. ණයගැතියන්ගෙන් අය කරන පොලී ලියන්නේත් ජර්නල් වවුචරයෙන්. හරි. එහෙනම් එන්නේ ගෙවීම් වවුචරය. ජර්නල් වවුචරය ජර්නල් වවුචරය. මොකද හරි. උත්තරේ 4. 4 19 19 19 සිට 22 දක්වා ප්‍රශ්නවලට පිළිතුරු සැපයීම සඳහා පහත තොරතුරු භාවිතා කරන්න. ව්‍යාපාරයක සිදු ගිණුම් කරන වැරදි කීපයක් මේ ඉල්ලනවා 19 20 21 22 අවිනිශ්චිත ගිණුමේ ඇති වී තිබෙන ශේෂය වැරදි නිසා මුළු වගකීම් වලට වී ඇති බලපෑම වැරදි නිවැරදි කළ විට මුළු අත්කම් වලට වන බලපෑම නිවැරදි ලාභය හතරම එකට හදාගත්තා නම් ඒ බොහෝ දුරට එකම තොරතුරු වලින් ප්‍රශ්න කීපයක් අහලා තියෙනවා නම් නැත්නම් වැරද විශේෂයෙන් වැරදි නිවැරදි කීමේදී ඒ ටික ඔක්කොම එකට හදාගන්න යන්න. ඒතර එකම වරද කීපතරයක් කියවන්න වෙන්නේ. අවිනිශ්චිත ගිනුමේ ශේෂයෙන් අඩු වෙන පැත්තට නේද? හර අඩුයි නම් අවිනිශ්චිත ගිනුමේ හර ශේෂයක් එනවා. බැර අඩුයි නම් අවිනිශ්චිත ගිනුමේ බැර ශේෂයක් එනවා. දැන් එහෙනම් අවිනිශ්චිත ගිනුම ගිනුම හදන්න නැතුව ගන්න හදන්න. අවිනිශ්චිත ගිනුම ඊළඟ එකකින් ඉල්ලන්නේ වැරදි නිසා වගකීම් වලට වී ඇති බලපෑම. හැබැයි අහන්නේ වැරදි නිසා. නිවැරදි කරපුවාම නෙමෙයි. නිවැරදි කරපුවා හැවෝනම වෙන එකක් එන්නේ. හරි? වැරදි නිසා. වැරදි නිවැරදි කළ විට අන නිවැරදි කළ විට වත්කම් වලට. නිවැරදි කළ විට වත්කම් වලට වන බලපෑම. නිවැරදි ලාභය. නිවැරදි ලාභය. මේකේ වැරදි සහගත ලාභය දීලා තියෙනවා 260යි. වැරදි සහගත ලාභේ දීලා තිනවා 260000යි. ඕක නිවැරදි වෙන්නෝ. පළවෙනි වරද 7500ක ආපසු යැවුම්. එම ජර්නලයේ සටහන් කර ඇත්තේ 5700ක් ලෙස. ජර්නලයේ ලිව්වේ 5700 නම් එකතු ඇතුළට අන්තර්ගත වෙන්නේ 5700 නේ. ඒ එකතුව නේද ආපසු යැවුම් ගිනව බැර කරලා ණය හිමි පාලන ගිනව හර කරන්නේ. එනම් දෙපොළ මිලියනේ 5700. එනම් ශේෂ පිරික්සුම අසමාන නැහැ. පළවෙනි වරදේ. ඒක සමානතාවයට බල නොපාන වරදක්. එනම් අවිනිශ්චිත ගිනුමට අදාළ නැහැ. හරි. ඊළඟට වැරදි නිසා වගකීම්. මේක ආපසු යවුම් කියන්නේ ණය හිමි පාලන ගිනුමට බලපානවනේ. නේ. දැන් ආපසු යවුම් ලියලා තියෙන්නේ අඩුවෙන්. ආපසු යවුම් ලියලා තියෙන්නේ අඩුවෙන්. ණය හිමි ශේෂයෙන් අඩු වෙන්න ඕන එකක් ඕක. ඒක ලිව්වේ අඩුවෙන්. එහෙනම් ණය හිමි ශේෂය වැඩි. වරද නිසා ණය හිමි ශේෂය වැඩි. කීයද? 1800ක්. ඔන්න 1800ක් වැඩි වෙලා තියෙන්නේ. මං අඩු වෙනේව අරන් කරා. වරද නිසා මේ. දැන් මේකේ ආපසු යවුම් ලිව්වේ අඩුවෙන්. එයින් ණය හිමි පාලන ගිනුමේ ඉතුරුණු ශේෂය වැඩි වෙලා තියෙනවා. ඔන්න නිවැරදි කළ විට වත්කම්. මේකේ 7500 ආපසු යැවුම් ගිනුමටයි ණය හිමි පාලන ගිනුමටයි නේද යන්නේ? එහෙනම් වත්කම් වලට බලපෑමක් නැහැ. අවිනිශ්චිත ගිනුමට එන්නේත් නැහැ.
ලාභයට නිවැරදි කළ විට ලාභයට ආපසු යවුම් තව 1800 වැඩි වෙනව නේද නිවැරදි කරද්ද එතන සුද්ධ ගැනුම් අඩු වෙනව නේද ගැනුම් අඩු වෙනව කියන විකුණුම් පිරිය අඩු වෙනවා විකුණුම් පිරිය අඩු වෙනකොට ලාභය වැඩි වෙනවා එහෙනම් ලාභය 1800ක් මේකට එකතු වෙන්න ඕන දෙක රුපියල් 6000ක් වූ සුළු මුදල් ශේෂය ශේෂ පිරික්ෂමට ගෙන නැත අන්න ශේෂ පිරික්ෂමට 6000ක ශේෂයක් අරන් නැහැ ओके सुलम शेष हर शेष हर शेष हर अड़ हयदाह हर अड़ना अविनिश्चित गिन में हर शेष हयदाह हर शेष हयदाह हर कर्णवाक्यल मगद हर शेष हयदाह देवनि वरदे अविनिश्चित गिन में हर शेष हयदाह වගකීම් වලට සම්බන්ධයක් නැහැ නේද ඔක? සුළු මුදල් ශේෂය ගැන වත්කම. ඒක ගිනුම් වැරදිත් නැහැ. පිරික්ෂුමට ගත්තේ නැහැ. ඒ හින්දා වගකීම් වලට බලපාන්නේ නැහැ. වත්කම්. අවකේ තියෙනනේ මූල්‍ය ප්‍රකාශන හැදුවේ බලන්නේ වරද යට තියනවා. අවිනිශ්චිත ගිනුමේ ශේෂය මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ඇතුළත් කරමින් शेष पीरीक्ष शेषांगेन केटुंपत मूल्य प्रकाशन पीले लकर केटुंपत मूल्य प्रकाशन एक मूल्य तत्व प्रकाशन एना मूल्य तत्व प्रकाशन सुलभदार शेष धारने देना निवारद वत्कम हयदाह वेड़ी अर वाक्य शेष पीरीक्ष शेषांगेन मूल्य प्रकाशन पीले लकर वाक्य ඔය ශේෂය ශේෂ පරික්ෂමේ තිබ්බනේ. ගිනුමේ තිබ්බා. ශේෂ පරික්ෂමේ නෑ. බැරිලා ගිනුම් වල ශේෂයන්ගේ මූල්‍ය ප්‍රකාශන පිළිවෙලද කිව්වනම් මේක බලපාන්නේ නෑ වත්කම් වලට. ගිනුම් වල ශේෂයන්ගෙන් මූල්‍ය ප්‍රකාශන පිළිලා කළා තිබ්බනම් ඕක ගිනුමේ තිබුණා. 6000. ගිනුමේ ශේෂය පරික්ෂමට ගත්තේ නැති එකයි කලේ. ඕකේ කියලා තියෙන්නේ මූල්‍ය ප්‍රකාශන හැදුවේ පරික්ෂමේ ඉලක්කම් වලින්. එහෙනම් මේක පරික්ෂමට ගත්තේ නෑ. मूल्य तत्व प्रकाश है शेष दाल इन मेक दमीने वत्कानी अड़वे दी वरदि कर वत्कि वेड़ी लापेट बलपान ने सुलम दल चेस वत्कमा लापेट बलपान ने अरे मे मंगा तीक मे दिख तुण प्रचार वेदन संधा गीवन लद विसी एक गेवीम जर्नले सटहां कले दुलस्दास तुनसीयक लेसवन अतर अन दयान पलवेनी देवेनी वरदी देख चूटी मे वरदी का दिगाई प्रचारन वेदन सना गेवला विसी एक दास तुनसीयक गेवीम जर्नले सटहां कले दुलस्दास तुनसीयक लेसवन अतर ए प्रचारन वेदन गिरमड हर करती बुने ती सिक्दास दिसीयक लेसे कोहमारी गेवीम जर्नले लियला एक नेद मुदल गिनमड बेरवेनी एना मुदल गिनमड बेरवने दुलस्दास तुनसीयक मुदल बेरवे दुलस्दास तुनसी हब प्रचार वीदन गिनमट हरक लालू कि प्रचारण गिनमट हरक लालू तीस एक दास देसी हर बेरवे नस्ने कि दुलाहन तुना नमे आई दहाइन दिखा कटाई दहाट दास नमसी बेरवनाडुई बेराड़ी इन अविनिश्चित गिन में बेरशेषिया बेर दहनम दास अटसी दहाट दास नमसी दहाट दास नमसी दहाट दास नमसी बेरशेषिया अविनिश्चित गिन में वेरदिनिसा वगकीम मेक वगकी मट दल ने मुदल प्रचार वीदेन वगकी मट बल पाने वत्कम निवरदि कलवीट दुदल गिन मट बेरवे मेके दुस्दास तुनसी आई नी मुदल गिन मट बेरवे दुस्दास तुनसी आई
ඇත්ත ගෙවීම කීයද 21300යි 21300යි කීයක් අඩුවෙන්ද ලිව්වේ 9000ක් අඩුවෙන් ලිව්වේ එහෙනම් මුදල් ගිණුමේ 9000ක් අඩුවෙන් ලියලා තියෙන්නේ ගෙවීම එහෙනම් දැන් නිවැරදි කරද්දී ආපහු මුදල් ගිණුමට 9000ක් බැර කරන්න ඕන එතකොට මුදල් ශේෂය අඩු වෙනවා මුදල් ශේෂය අඩු වෙන කරන වත්කම් අඩු වෙනවා වත්කම් අඩු වෙනවා 9000ක් ලාභයට බලපානවද බලපානවා ඇත්ත ප්‍රචාරණ වීදම 21300යි හැබැයි එයාලා ලියලා තියෙනවා 31200ක් එනම් 12න් 3ක් 9යි 11ක් 9යි 9900ක් ප්‍රචාරණ වීදම් ලියලා තියෙනවා වැඩි ප්‍රචාරණ වීදම් ලියලා වැඩි කියන්නේ වියදමක් වැඩියෙන් දාලා ලාභේ තියෙන අඩුවෙන් නිවැරදි වෙද්දි ලාභය අය වැඩි වෙනවා ප්‍රචාරණ වීදම් කුඩා වෙනවා නිවැරදි ගානට එන්නේ ඒක කුඩා වෙනවා එතන ලාභේ වැඩි වෙනවා 9900ක් මේක චූටි වෙලාවක් ගියර ගන්න මේ ප්‍රශ්න හතරකට උත්තර හොයන්න ප්‍රශ්න හතරකට උත්තර හොයන්න හරි විනාඩි 10ක් විතර ගියර කමක් නැහැ 10ක් 8ක් විතර හරි ඊළඟට අවසාන එක දැන් විභාගයේදී නම් මේ මකන්න යන වෙලාවල් යන්නේ ඔයාලා එක දිගට හදයි යනවනේ රුපියල් 40000ක ණය වෙනුවෙන් 10%ක වටිනාකම මුදල් ගෙවා තිබුණි. ණය හිමි පාලන ගිණුමට 44000ක් හරකොට මුදල් ගිණුමට 44000ක් බැර කර ඇති අතර වෙනත් සටහනක් තබා නැත. අද්ද කඩල් කරලා තියෙන්නේ. මේ මුදල් ගිණුමට බැර කළාලු. මුදල් ගිණුමට බැර කළාලු. ණය හිමි පාලන ගිණුමට මුදල් ගිණුමට බැර කළාලු 44000ක්. නයිමි පාලන ගිනුම හරකල් 44ක් මොකද වරද මෙතන ලද වට්ටමක් තියෙනව නේද වට්ටම් ගිනුම මොකුත් ලියලා නැහැ ලද වට්ටම් එතන ලියලා නැහැ හරබැර වෙනස්ද හරබැර වෙනස්ද හරබැර වෙනස් නැහැ ඒලා අවිස්ස දිනුට බලපන් නැහැ මේකට බලපන් නැහැ හරි වගකීම් ණය හිමි පාලන ගිණුමට 40000ක ණය නේද මේ බේරුවේ 40000ක ණය නේද මේ බේරුවේ වෙන්න ඇත්තේ 40000යි ණය වට්ටම 100ට 10යි 4000 ඇත්තටම ගෙව්වේ 36000 එහෙනම් මේ ගිණුමට ණය හිමි පාලන ගිණුමට හරවෙන්න තිබ්බේ උපරිම 40000ක් මුදල් බැර වෙලා මෙතන හරවෙනවා 4000ක් ලදවට්ටම් ගිරවෙලා මෙතන හරවෙනවා එහෙනම් මේ ණය හිමි පාලන ගිරුමට හර වුණා 40000 වෙනුවට 44000 වෙන වගකීමක් නැහැ නේද බලපාන එහෙනම් මෙතෙන්ද හරවෙන්න තිබ්බේ උපරිම 40000යි මොකද 40000ක ණය බේරුවේ 44000ක් හර වුණා කියන්නේ වරද නිසා නයිහිමි පාලන ගිණුමේ ශේෂය අඩු වෙනවා 4000. එහෙනම් වරද නිසා වගකීම් අඩු වෙනවා 4000. හරි. නිවැරදි කළ විට වත්කම්. මේ මේ මුදල් ගිණුමට බැර වෙච්ච එක වැරදි නේද 44? බැර වෙන්න තිබ්බේ කීයද? බැර වෙන්න තිබ්බේ 36. අපි ගෙව්වේ අතනම 36. එහෙනම් 8000ක් වැඩියෙන් බැර කරලා දැන් මේකට හර වෙනවා නිවැරදි කළාද 8000. හර වෙනවා කියද්දි නිවැරදි කළ විට වත්කම් 8000කින් වැඩි වෙනවා. ලාභෙට ණය හිමි වෙනස් වුණාට නිවැරදි වුණාට ලාභ වෙනස් වෙන්නේ නැහැ. මුදල් නිවැරදි වුණාට ලාභ වෙනස් වෙන්නේ නැහැ. හැබැයි ලද වට්ටම් ගිනුමට දැන් 4000ක් එනවා. අලුත් යා නිවැරදි කරත්. මං ජනරල් සටහන් කිව්වේ නෑ. ලද වට්ටම් 4000ක් එනවා අලුතෙන්. ඒ අපට ඕන එක විතරක් ගත්තම ඇති. එහෙනම් ආදායමක් හැට වැඩි වෙනවා 4000ක්. එහෙනම් ලාභය 4000ක වැඩි වෙන. මේක 4000ක වෙනවා. අන්න දැන් උත්තර ටික ගන්නවා. අවිනිශ්චිත ගිණුමේ ශේෂය බැර 12900යි බැර.
ඇයි මේක නිසා හර මේක නිසා බැර අඩුවේ 12900යි බැර උත්තරේ ඉන්නේ 2 20 වැරදි නිසා මුළු වගකීම් වලට වී ඇති බලපෑම වගකීම් 2200කින් අඩු වී ඇත වැඩි වීම 1800 අඩු වීම 4000යි 2200කින් අඩු වී ඇත 2200කින් අඩු වී ඇත කියන්නේ 2 21 වැරදි නිවැරදි කළ විට මුළු වත්කම් වලට වන බලපෑම 8යි 14යි 14 9යි 5000කින් වැඩි වේ මුළු වත්කම් 5000කින් වැඩි වේ උත්තරේ ඉන්නේ 1 22 නිවැරදි ලාභය මේ 9 8යි 17යි 2 11යි 15යි දෙලක්ෂ 75000 700යි දෙලක්ෂ 75000 700 තියෙන තුනේ 23 නිවැරදි ප්‍රකාශය තෝරන්න සිදුවන ඕනෑම ගිනුම් කරන වරදකින් ඡේස පිරිස්ම අසමාන වේද නෑ වැරදි වර්ග දෙකක් තියෙනෝනේ සමානතාවයට බලපාන වැරදි බල නොපාන වැරදි ශේෂ පිරික්ෂමේ සමානතාවයට බල නොපාන වරදිනම් පිරික්ෂුම අසමාන වෙන්නේ නැහැ. ඒ හින්දා ඕනෑම වරදකින් පිරික්ෂුම අසමාන වේ කියන එක වැරදි. 2. අවිනිශ්චිත ගිනුමේ ඇති වී තිබෙන්නේ හර ශේෂයක් නම් ශේෂ පිරික්ෂමේ සමානතාවයට බලපාන සියලු වරදි නිවැරදි කරන විට අවිනිශ්චිත ගිනු බැර කළ යුතුයි. හරිද වැරදි? වැරදි. ඇයි? අවිනිශ්චිත කියන්නේ දැන් තියෙන ඇවිල්ලා තියෙන ශේෂය හරවෙන්න පුළුවන්. හැබැයි ඔකේ සමහර වැරදි නිසා එන්නේ හර ශේෂය. දැන් මෙතනත් ඇවිල්ලා තියෙන්නේ. දැන් මේක නිසා එන්නේ හර ශේෂය. මේක නිසා එන්නේ බැර ශේෂය. දැන් අන්තිමට තියෙන්නේ බැර ශේෂය. දැන් හැම වරදක්ම නිවැරදි කරපුවාම එන මේකට හර කරපුවා හරියද? නැහනේ. එහෙනම් වැරදි. මේ වැරදි ගණනාවක සංකලනයක හැදිච්ච ශේෂයක් මේක. මේක ගැන හිතලා නිවැරදි කරන්න බෑ. ඒ නිසා ඒක වැරදි. සිදුවන සියලු ගිනුම් කරන වැරදි ලාභයට බලපායි කියන්න බෑ. වත්කම් වගකීම් හිමිකම නම් වෙනස් වෙන්නේ ලාභයට බලපාන්නේ නැහැ. අවිනිශ්චිත ගිනුමට හරවෝ බැර කිරීමට සිදුවන්නේ ශේෂ පිරික්ෂමේ සමානතාවයට බලපාන වරදක් නිවැරදි කිරීමේදී පමණි කියන එක හරි. ශේෂ පිරික්ෂමේ සමානතාවයට බලන උපාන වැරදි ලාභයට හෝ ලාභයටද බලන උපායි කියන්න බෑ. ශේෂ පිරික්ෂමේ සමානතාවයට බලන උපාන ඇතැම් වැරදි ලාභයට බලපාන්න පුළුවන්. आरंभक नयहिमिलजरेट हरकला बेरकला नयहिमि पालन गिनुम हरकला बेरकला वर्षे आरंभे पालन गिनुमे शेषे सा शेषलैस्तु एकत्व समानय वर्षे आरंभे पालन गिनु में शेष आई शेष लैस्तु एकत्वाई समान आरंभक बेरशेषिबुनेजरे නයහිමි ගිනුම් වලට හර වුණාලු 109ක් නයහිමි ගිනුම් වලට බැර වුණාලු 120ක් එහෙනම් ශේෂලයිස්තු ඇවිල්ලා ඇත්තේ 180යි 180යි මෙතන ඇවිල්ලා ඇත්තේ 70 1000 හරි ලේසි ප්‍රශ්නයක් ශේෂලයිස්තු එකතුව
හැත්තෑක් දහක් ඇවිල්ලා ඇති හතර නයහිමි ලෙජරයේ ගිනුම් ගණනාවක තමයි මේ මේක ඇත්තේ ගිනුම් ගණනාවක හරි මේ පාලන ගිනුම වගේ තමයි දැන් හැදිලා තියෙන්නේ හැබැයි මේක තියෙන ගිනුම් ගණනාවක මේක බැර වෙන්නේ ගිනුම් ගණනාවකට මේක හර වෙන්නේ ගිනුම් ගණනාවකට ගණනාවකට හර වෙලා බැර වෙලා හරි අන්තිමේ ශේෂ එකතු වෙන්නේ 71 හරි ඔහොම නයහිමි පාලන ගිනුමේ ශේෂය මේකත් හරි ලේසි පාලන ගිනුමේ ආරම්භක ශේෂය 60යි මේ පාලන ගිනුම පාලන ගිනුමට හර කළාලු 108ක් පාලන ගිනුමට බැර කළාලු 116ක් එහෙනම් ශේෂය එන්නේ 176යි 176යි 88යි 16යි 68000 කියද 68000 එහෙනම් උත්තරේ එන්නේ 5 25ට 5 26 සහ 27 ප්‍රශ්න වල පිළිතුරු සැපෙනවා පහත තොරතුරු භාවිතා කරන්න කියලා තියෙනවා නයගති ලෙජරේ ශේෂ එකතුව එහෙම තියෙනවා නයගති පාලන ගිරුමේ දැනට පවතින ශේෂයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ පෙන්눔 කළ යුතු නයගති ලෙජරේ නයගති ශේෂයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ පෙන්වන්නේ නිවැරදි නයගති ශේෂය ඒක පාලන ගිනුම නිවැරදි කරලා හරි නයගති ලෙජරේ ශේෂ එකතුව නිවැරදි කරලා හරි ගන්න පුළුවන් කලින් එහෙම කළානේ අපි පාලන ගිනුම නිවැරදි කළත් හරි ශේෂ එකතුව නිවැරදි කළත් හරි පළවෙනි නයගති පාලන ගිනුමේ දැනට පවතින ශේෂය හොයන්න සැසඳීමේ ප්‍රකාශයක් හදන්න ඕන ඕන ශේෂ එකතුව 74 දැන් අපි හැදුවේ මේවනේ අද ශේෂ එකතුව 74යි හරි මං සංශෝධිත පාලන ගිනුම මේක හදන්නම් ඈ සංශෝධිත පාලන ගිනුම දැන් තියෙන ශේෂය මෙතන අපි දන්නේ නැහැ හරි නායකතිල ඉතිරි ශේෂය එකතුනේ අපිට දීලා තියෙන්නේ මේක දීලා නැහැ ඒ නිසා දැන් තියෙන ශේෂය දන්නේ නැහැ හරි ඒක මේකෙන් එයි මේ සැසඳීමෙන් ආපසු එවුම් ජර්නල් එකතුව 10000ක් වැඩි එහෙනම් පාලන ගිනුමේ ලිව්ව ආපසුවෙන් වැඩි නායකතිල ඉතිරි ලිව්ව ආපසුවෙන් අඩුයි පාලන ගිනුමිලි වාපසෙම වැඩි හින්දා නයගති පාලන ගිනුමේ ඉතුරුණු ශේෂය අඩුයි පාලන ගිනුමේ ශේෂය අඩුයි එහෙනම් මේක වැඩි මේකෙන් නම් අඩු වෙනවා 10ක් ඔන සැසඳීමේ ප්‍රකාශයේදී පාලන ගිනුමට 10000ක් ආපසු එවුම් දැනට බැර වෙලා නැත්ටි නිවැරදි වෙන්න 10000ක් කර වෙනවා 3 රුපියල් 7000ක බොළණය කපා හැරීමක් අදාළ ණයගැතියා ගිගිනුමේ සටහන් කරත් සටහන් කර ඇත්තේ 700ක් ලෙස අන පාලන ගිනුමේ ලියලා ඇති 7000ම ඒ පාලන ගිනුම හරි ඒක ණයගැති ලෙජරේ පුද්ගලික ණයගැති ගිනුම වෙච්ච වරදක් ණයගැති ගිනුමට බැරකලේ 7000 වෙනුවට 700යි එහෙනම් ණයගැතියා ගිගිනුමේ ඉතුරුණු ශේෂය 14300ක් වැඩි සරි 6300ක් වැඩි නායගතියගේ ගිනුමේ ශේෂය 6300ක් වැඩි. ඒ ශේෂයත් දාලාගත් එකතුනේ මේක. මේක 6300ක් වැඩි. එහෙනම් මේකෙන් 6300ක් අඩු කරන්න. පාලන ගිනුම වැඩි නෑ. නායගතිල ඉතරේ ශේෂය එකතුනේ වැඩි කළා නම් ඔන්න. ඒ ශේෂය එකතුෙන් තව අඩු කරන්න ඕන 6300ක්. මේ 74000 අරන් නිවැරදි ශේෂය හෙව්වා නම් එමත් පුළුවන්. මේකෙන් 6300ක් අඩු වෙනවා. හරි නිවැරදි ශේෂය හොයන්න දෙවිදියක් තියෙනවා පාලන ගිනුම හොයන්නත් පුළුවන් මේකේ හොයන්න ඒ ගණන් දෙකම අද හැදුවා අපි හරි ඊළඟට 14500ක් දුන් වට්ටම් තීරුවේ එකතුව පාලන ගිනුමේ සටහන් කර ඇත්තේ 10500ක් ලෙසය අන 4000ක් අඩු වෙන්නේ දහර කළා තියෙන්නේ එහෙනම් මේකට නිවැරදි වෙන 4000ක් තව බැර වෙනවා පාලන ගිනුමේ දුන් වට්ටම් ලිව්වේ අඩුවෙන් එහෙනම් පාලන ගිනුමේ ඉතුරුණු ශේෂය වැඩි පාලන ගිනුමේ ශේෂය වැඩි. එහෙනම් ණයගැති ලෙජරේ වරදුන්නේ නැහනේ. ණයගැති ලෙජරේ ශේෂය එකතු ඊට වඩා අඩුයි. මේක අඩුයි. එහෙනම් මේකට නම් 4000ක් එකතු වෙනවා. අවසාන එක. 20000ක් ණයගැතියකින් 10% වටිනාකම මුදල් ලැබුණේ.
වට්ටම අදාළ නායකයතියාගේ ගිනුමට හර කර ඇත. හරිනම් බැර නේද වෙන්න තිබ්බේ. වට්ටම 2000 නේ. එහෙනම් බැර වෙන්න තිබ්බ නායකයතියාගේ ගිනුමට 2000ක් බැර වෙන්න තිබ්බ හර කළා නම් ඒ නායකයතියාගේ ගිනුමේ ශේෂය 4000ක් වැඩි. ඒ ශේෂය අදාළ ගත්ත එකතුව තමයි මේ මේක 4000ක් වැඩි. එහෙනම් මේකෙන් 4000ක් අඩු වෙනවා. නායකයතියාගේ ගිනුම නේද වැරදි? පාලන ගිනුම වැරදි නෑ. එහෙනම් නායකයතියාගේ ගිනුමට වැඩි වෙලා තියෙන්නේ. එහෙනම් මේක වැඩි. ඒ නිසා 4000ක් අඩු වෙන්න ඕනේ. 2000 වේ 2. හරි. ඔච්චරයි එන්නේ. එහෙනම් එහෙනම් මේ ඉන්නේ පාලන ගිනුමේ දැනට පවතින ශේෂය 74යි 64යි. මේ දෙක කැපෙනවනේ. 74යි 64යි 60යි 58යි 57700යි 57700යි පාලන ගිනුමේ දැනට පවතින ශේෂය උත්තරේ 3 27 අනිවාර්ය ශේෂය 57700 මෙතන දාන්න ඕන එහෙනම් මෙතන 67700යි 67700යි එනම් මෙතන ඉන්නේ 63700. හරි. 63700යි මේ නියර දිශේෂය. 63700 එන්නේ. හරි. මේක ගත්තත් 63700යි. මෙහෙම ගත්තත් 63700යි. 63700 උත්තරේ කීයද? 1. 24ට 1. 28. 뱅කු සැසඳු විස්තර පිළියෙල කිරීමේ ප්‍රධාන අරමුණ නිවැරදිව දැක්වෙන පිළිතුර තෝරන්න. මුදල් ගිනුමේ ශේෂයේ නිවැරදිතාවය තහවුරු කර ගැනීම සඳහා. ඒකත් පොඩි අරමුණක් තමයි. ව්‍යාපාරයෙන් බැංකු ගිනුම මාර්ගයෙන් කරන ලද ගනුදෙනු බැංකු විසින් නිවැරදිව ලියයිද බලන්නද? ඒකත් අපට හම් වෙයි වැරදියට තියෙනවා නම් හැබැයි අරමුණක නෙමෙයි. මුදල් ගිනුමේ වැරදිව අත්හැරීම හඳුනාගෙන නිවැරදි කිරීමත් පොඩි අරමුණක් තමයි. මූලිකම අරමුණක නෙමෙයි. බැංකුවේ විශ්වාසය දිනා ගැනීම සඳහා ඒක වැඩක් නැහැ. දැන් මෝ දැන් බැංකුව වලට මාව හරි විශ්වාසයි. උන් කවදාවත් බලන්නේ නැහැ මම බැංකු සඳුන් හදුවද කියලා. බැංකුවට වැඩක් නැහැ මගේ බැංකු සඳුන්. හරි. විශ්වාසය එන්නේ අනිකුත් ගනුදෙනු එක්ක. හරියට වෙලාවට ණය ගෙව්වද? ඒව එක්කනේ. වෙලාවට අයිරාව පියෙව්වද? හරි. එහෙම. ඒ හින්දා බැංකුවට ඒක වැඩක් නැහැ. පහ මුදල් ගිනුමේ ශේෂය බැංකු විස්තරයේ ශේෂය අතර වෙනසට බලපාන ලද හේතු තහවුරු කර ගැනීම සහ එම වෙනස පිළිබඳව සෑහීමකට පත් වීම මේ වෙනස ආවේ මේකයි මේ නිසා මේ වෙනස තිබ්බට කමක් නැහැ කියලා සෑහීමකට පත් වෙන මේ පහ තමයි හරි උත්තරේ වෙනසට බලපාපු හේතු හොයා ගන්නයි ඒ ගැන සෑහීමකට පත් වෙන්නයි 29 29 සහ 30 දක්වා ප්‍රශ්නවල පිළිතුරු සහ පහත තොරතුරු භාවිත කරා व्यापार विषय पिलेल के मुदल गिन में दैनट पावतन शेष है मुदल गिन में संशोधित शेष है एक आप में वागे संशोधित मुदल गिन में हदन नोन मुदल गिन में दैनट पावतन शेष हो गया ना सहसनी में प्रकाश है खदन नो संशोधित शेष हो गया ना केटी में क्रम है तो हम का दोगे संशोधित शेष वहन संशोधित देन धीरे तेरे बैंक विस्तर शेष है नहीं एक एम बैरिड संशोधित शेष वहन बैंक विस्तर शेष है न बैरिड संशोधित शेष वहन पुलों बैंक विस्तर शेष है न पटांगरांग आवश्यक बैंक से हिंदू माध्यम हाथलिस अटेम पटांगरांग आवश्यक बैंक से हिंदू माध्यम हरी बैंक विस्तर शेष है हाथलिस अटाई मेकट गलपना तनपत कल नमुत निष्कासन हो चेक पत नम दाहिक එකතු වෙන්නේ ඇයි කියලා ඉතින් තාම බැංකු විස්තරය ඔක තැන්පත් වෙලෙස ලියවිලා නැහැ. ඒ නිසා බැංකු විස්තරයේ ශේෂය අඩුයි මුදල් ගිනුමේ ශේෂයට වඩා. මේක අඩු හින්දා එකතු කළා. බැංකුවට ඉදිරිපත් නොව චෙක්පත් 14යි. බැංකුව තාම ගෙවීම් ලෙස ඔක ලියලා නැහැ. ඒ නිසා බැංකු විස්තරයේ ශේෂය වැඩි. ඒ හින්දා මේකෙන් අඩු වෙන්න ඕන 14ක්. मुदल गिन में नहीं बैंक वाई कल गास्त रिजु प्रेशन स्थावर नियोग मात के दिन संशोधित बैंक को निपटे आने बैंक को इस तरह बैंक को व्यापार गिन में टकले वैरादी हरा किरी
වැරදිට හර කරපුවාම බැංකු විස්තර විශේෂය අඩු වෙනවා. එහෙනම් මේක අඩු වෙලා තියෙනවා. එහෙනම් මේකට එකතු වෙන්න ඕන 7000ක්. එහෙනම් 9 7යි 16ක් එකතු වෙලා 14ක් අඩු වෙනවා. ඒතර මේක 50 වෙනවා. එහෙනම් සංශෝධිත බැංකු ගිණුමේ ශේෂය 50000යි. උත්තරේ 4. සරි. සංශෝධිත බැංකු ගිණුමේ ශේෂය 50000යි 30. 30ට උත්තරේ මම කිව්වේ. 30ට උත්තරේ එන්නේ 50. 50 තියෙන්නේ උත්තරේ 1. දැන් ඕනනම් මේ සංශෝධිත බැංකු ගිණුමේ ශේෂය මෙතෙන්ට දාලා ඔහොම ඒක ඔයාලානේ තියෙන්නේ. මේ ආරම්භක ශේෂය අහන්නේ ඊළඟ ප්‍රශ්නේ. ව්‍යාපාර විසින් පිළියෙල කළ මුදල් ගිණුමේ දැනට පවතින ශේෂය. සංශෝධනය කිරීමට පෙර ශේෂය. හරි. ඒකට එන්න මෙන්න මේ බැංකු අය කළ ගාස්තු 6000 බැර කර. ස්ථාවර නියමත ගෙව 3000ක් බැර කර. ඍජු ප්‍රේෂණ 8000 හර කර. හර කරනවා මෙතන ශේෂය එනවා. මෙතන 59යි. මෙතන 59යි. මෙතන 51යි. දැනට තියෙන ශේෂය 51000යි. 51000න් උත්තරේ 2. 31. කෙටි නිශ්චිත පිළිතුරුනේ. 31. පහත ප්‍රකාශන සත්‍ය නම් ටීද අසත්‍ය නම් එෆ්ද යොදන්. 31 හතරක් තියෙනවා. 1 2 3 4. ගිනුම් කරන්නේ තොරතුරු පද්ධතියකි. සත්‍යද අසත්‍යද? සත්‍යයි. කලිනුත් හම්බුණා. එහෙනම් මේකට එන්නේ ටී. දැන් අර මේ හැම එකටම ලකුණු 4 ගාන දෙන්නේ ඈ. පෙරවැඩ බලන්නේ. පෙරවැඩ බලන්නේ. මේ ප්‍රශ්න 30ට උත්තර දෙන්න පෙරවැඩ බලන්නේ. හරි නම් හරි වැරදි නම් වැරදි. හරි. ලකුණු 4 ගාන දීගෙන යනවා 200න්. ඒතරේ ඇත්තම ගුරුවරු කරන්නේත් ඔය ටික හරි දාගෙන ගිහින් ගණන් බලලා ලකුණු 4 ගාන දෙනවා. හරි 10යි නම් 40යි. හරි. එහෙම. මේක මේක T 2 ව්‍යාපාරික සිදුවන සියලු ගනුදෙනුවා සිද්ධීන් ගිණුම් කරන යදවුල සලකයි. සියලු ගනුදෙනුවා සිද්ධීන්. එහෙම සලකන්නේ නැහැ නේ. ගනුදෙනුවා සිද්ධීන් ලෙස සලකන ගිණුම් කරන යදවුල සලකන්නේ වත්කම් වගකීම් හිමිකම් කියන දේවල් වල වටිනාකම වෙනස් වෙන ගනුදෙනුවා සිද්ධීන් විතරයි. එහෙනම් මේක වැරදි. F නේ. කලමනාකරන ගිණුම්කරණයෙන් සපයන්නේ මූල්‍යමය තොරතුරු පමණි. ඒකත් වැරදි. කලමනාකරන ගිණුම්කරණයෙන් මූල්‍ය නොවන තොරතුරු දෙනවා. මූල්‍ය ප්‍රකාශන තුළ අන්තර්ගත වන්නේ මූල්‍ය ගිණුම්කරණ තොරතුරු කියන එක හරි. මූල්‍ය ප්‍රකාශන දෙන්නේ මූල්‍ය ගිණුම්කරණයෙන් තමයි. එහෙනම් මේකට ලකුණු 4ක් දෙන්න. 1 ගන්න. 32. තොරතුරු පද්ධතියක් ලෙස ගිණුම්කරණය වැදගත් වන්නේ කෙසේද යන්න කෙටියෙන් පැහැදිලි කරන්න. කොහොමද? ව්‍යාපාරයක් කෙරේ ඇල්මත් දක්වන පාර්ශ්වයන්ට තීරණ ගැනීමේදී ප්‍රයෝජනවත් වන තොරතුරු ගිණුම්කරණය තුළින් සැපේන නිසාත් දැනටේ තොරතුරු සැපීමට පවතින විධිමත්ම ක්‍රමවේදය ගිණුම්කරණය වන නිසාත් තොරතුරු පද්ධතියක් ලෙස ගිණුම්කරණය වැදගත්. මේක තමයි දැනට තියෙන හොඳම ක්‍රමය. ඒ වගේම මේකෙන් ඇල්මැති පාර්ශ්වයන්ට තොරතුරු ලැබෙනවා. එහෙන එක වැදගත්. එහෙනම් ලියන්න ඕනේ එහෙම. මොකද්ද? තොරතුරු කෙරෙහි ඇල්මක් දක්වන පාර්ශ්වයන්ට තොරතුරු කෙරෙහි ඇල්මක් දක්වන පාර්ශ්වයන්ට ඔනෝක ලියා ගන්න ඕන උත්තර ලිව්වේ නැති අය තොරතුරු කෙරෙහි ඇල්මක් දක්වන පාර්ශ්වයන්ට තොරතුරු කෙරෙහි නැත්නම් තොරතුරු පිළිබඳව ඇල්මැති පාර්ශ්වයන්ට ඇල්මැති පාර්ශ්වයන්ට තීරණ ගැනීමේදී ප්‍රයෝජනවත් වන තීරණ ගැනීමේදී ප්‍රයෝජනවත් වන තොරතුරු තොරතුරු ගිණුම්කරණය තුලින් සැපෙන නිසා ගිණුම්කරණය තුලින් සැපෙන නිසා දැනට එම තොරතුරු සැපීමට දැනට එම තොරතුරු සැපීමට පවතින විධිමත්ම ක්‍රමය
ගිනුම් කරණය වන නිසාත් ගිනුම් කරණය වන නිසාත් තොරතුරු පද්ධතියක් ලෙස ගිනුම් කරන වැදගත් පහත්සඳන් එක් එක් තොරතුරු වඩාත් වැදගත් වන්නේ කුමන ඇල්මැති පාර්ශ්වයටද කියලා කියන්නලු 33 එක දෙක තුන හතර මේ දලා දහස තීරණ අඩුගාන මේ ඇල්මක් දක්වන පාර්ශ්වයන්ට තීරණ ගැනීම ප්‍රයෝජනවත් වන තොරතුරු ඒ තුලින් සැපෙන නිසා කින අදහස්වත් තීරණ ලකුණු හතර දෙන්න හරි මේකේ අහන්නේ ව්‍යාපාරයේ සුද්ධලාභයේ විකුණුම් වලින් සිරිජපායි කාටද සුද්ධලාභය වැදගත්ම හිමිකරුවන්ට අයිතිකරුවන්ට හිමිකරුවන්ට දෙක ව්‍යාපාරයේ මුළු ප්‍රාග්ධනයේ ණය ප්‍රාග්ධනයේ සිර 60යි ඒ ණය සපයන්නන්ට ලෙන්ඩර්ස් ණය සපේන අයට වෙළඳ ණය හිමියන් जनाधिपति මෙම වර්ෂයේ ප්‍රසාද දීමන සඳහා ප්‍රතිපාදනය 220යි මේක වැදගත් කාටද සේවකයින්ට සේවකයින්ට ලකුණ ගන්න දීගෙන යනවා විකල්ප උත්තර නැහැ හරි පහත් සඳහන් එක් එක් දේ සඳහා බලපාන ලද ප්‍රධාන පරිසර සාධකයේ කුමක් 34 34 1 2 3 හතර අන්තර්ජාතික ගිනුම් කරන ප්‍රවිති ශ්‍රී ලංකාව තුළද භාවිතා කිරීම මොන පරිසරයේ වෙනසක් ඈ ප්‍රවිති එන්නේම වෘත්තීය පරිසරේ එහෙනම් ඒකට අදාළ වෙන්නේ වෘත්තීය පරිසරේ ප්‍රවිති එන්නේම වෘත්තීය පරිසරයෙන් නව බද්දක් සඳහා නව ගිනුම් ක්‍රමයක් හඳුන්වා දීම නව බද්දක් එන්නේ आर्थिक परिसरे बदु आर्थिक परिसरे समागम मूल्य प्रकाशन समागम पनते बलपैम एक नैतिक परिसरे तोगागे किरीम नव पिरिवाय सूत्र खंदुनादे एक शिल्पीय परिसरे लकुणु हतर गाने दे लकुणु एक गान तिस पहा तीस पहे सिट तीस हत संदा पिलतुरु सपीमड पहद तुरतुरु भाविता करां पनस्दाहक बांड सीट दहायक विलंद वाट्टाम अडुकर हत्ते दिदाहकट विकुनु अतर एन नमदाहक बांड गनुदिनु करुविसिंग आपसु एवी इतिरी नायमुदल संदा सीट दहायक वाट्टमट लेबुनु अतर चेकपताक लेबुनु अतर एम चेकपत पसु अगरु अतर वाट्टाम अहिमी कर लदी ඉහත දැක්වූ ගනුදෙනු වලට අදාළ මූලාශ්‍ර ලේඛන નિවර්ධිව දැක් નિවර්ධිව පිළිවෙලින් දක්වන්න 35 ඔන 50000ක භාණ්ඩ සඳහා 10000ක වෙළඳ වට්ටම් අඩු කර 72000කට වික්කා ඒක මොකක්ද විකුණුම් ඉන්වොයිස් එක ඉන්වොයිස් එක කියලා ලිව්වත් ඇති විකුණුම් ඉන්වොයිස් එක एन नमदाहक बांड गनुदेनु करु इसिंग आपसु एवी एतो कोट आपसु एवंबल टादाल मूलास्ले एकने वेन्ने बेरपत बेरपत इतिरी नायमुदल संदा सीर दहायक वाट्टमरद चेकपता क्लेबुना एक लदुपत नतन लबीम कुईतांसे की वा थारी लबीम कुईतांसी
පස්සේ ඒක අගරුණා වට්ටම් අහිමි කළාලු මොකද ජර්නල් වවුචර් ජර්නල් වවුචර් මූලාශ්‍රලේඛන හතරක් තියෙනවා එකකට එක ගාන දෙන්න එකකට එක ගානේ ලකුණු දෙන්න ලකුණු දීලා බලන්න ලකුණු කීයක් තියෙනවද කියලා එතකොට ඔය මුලහරිගේ ලකුණු 90 80 වෙනවා නම් ඉතින් ගොඩ දා ගන්න පුළුවන් වැඩි ඒතර ටිකක් ඔහොම යනකොට හරි හැබැයි අමතක කරන්න බෑ දැන් පේපර්ස් වලින් ඔය ලොකුම දේ වෙන්නේ අමතක නොවි දැන් අපි මාත්‍රිකා ටික ටික ඈතට යනකොට හොයින් හවුල් ව්‍යාපාර දිහා යනකොට ආය සමීකරණ මතක නැති වෙන්න පුළුවන් ඒක වලකිනවා මේකේ හරි එහෙම එතකොට 36 ඉහත ගනුදෙනු සටහන් කරන ප්‍රයෝගී පොත් මේ පළවෙනි එක විකුණුම් ජර්නලය විකුණුම් ජර්නලය ඊළඟට එන්නේ ආපසු එවුම් ජර්නලය ආපසු එවුම් ජර්නලය ඊළඟ එක ලැබීම් ජර්නලයනේ මුදල් ලැබීමනේ ලියන්නේ ලැබීම් ජර්නලය අගරුවෙන් ලියන්නේ කොහෙද පොදු ජර්නලය ලකුණ බැගින් ලකුණ හතරක් දෙන්න ලකුණ බැගින් ලකුණ හතරක් දෙන්න ඉහත සමස්ත ගනුදෙනුවේ මුළු වත්කම් වලට වූ සුද්ධ බලපෑම මුළු වත්කම් වලට වූ සුද්ධ බලපෑම 37 මුළු වත්කම් වලට වූ සුද්ධ බලපෑම මොකද වෙන්නේ इहत समस्त गणुम पनस्दाहकुनोट हेत्यो वेडिवेन मे वत्कल पनस्दाह पनस्दाहकम अड़वे सीरदाय अड़कला पास हेत्यादेदाह हेत्यादेदाह नायगैती वेडिवेनो නමදාහක එයින් නමදාහක බාණ්ඩ ආපහු එවනවා හමක වෙන්නේ ණයගැතියෝ 9ක් අඩු වෙලා තොගේ 6ක් වැඩි වෙනවා මොකද 6ක් ගත්ත මේ 72000 පිරිවැය 50යි නේ 72000ක පිරිවැය 50යි එහෙනම් 9000 විකුණුම් මිලෝ වඩවල පිරිවැය කීයද කියලා බලන්න. කොහොමද? 72000ක් පිරිවැය වෙන බඩවල sorry විකුණුම් මිල වෙනකොට පිරිවැය 50යි. 9000ක් වෙනකොට කීයද කියලා බලන්න. කීයද? 9වරක් 8යි. 8වරක් 6 48යි. 8වරක් 2 18 වරක් 5 40යි. කීයද? 6000 देशीय पनाह है हैदास देशीय पनाह की मेघ तोगे वैडी आने वत्कम वाले बाल पैम नहीं वत्कम इतराई गाने माम उन्ने विकुनाद्दी तमारो नाव लेती पनास दाह परिवेय उत्तोग ऐत्तेदे दाह का विक्का वत्कम वाले बाल पान मेघ नहीं तोगे वत्कम पनास दाह कडूएनो नायगति वत्कम ऐत्तेदे दाह की वैडी आप हो एक वट्टमत චෙක් පතක් ලැබෙද්දී වට්ටම දුන්නා නම් වත්කම් අඩු වෙනවා. හැබැයි ආයෙ වට්ටම අහිමි කළානේ. එතනවත් ආයෙ තරක් වැඩි වෙනවා. එතන බලපෑමක් නැහැ ඉන්නේ. තේරෙනවද දන්නේ නැහැ. ඔන්න චෙක් පත ලැබෙද්දී ණය ගැතියෝ අඩු වුණා. 10 කොටුවට 72000 10 7200යි. ණය ගැති වත්කම අඩු වෙනවා 72000. මුදල් වත්කම වැඩි වෙනවා 72000න් 7200ක් අඩු කරලා 10න් 2ක් 8යි 11න් 7ක් 4යි 64000 872000කින් ණය ගැතිය අඩු වෙනවා
හැටහතරදාස් අටසීයකින් මුදල් වැඩි වෙනවා මුදල් ලැබෙද්දි ඔතනදි වත්කම් අඩු වෙනවා කීයකින්ද 7000 200කින් දුන් වට්ටම් නිසා වත්කම් අඩු වෙලා වියදමක් හැදෙනනේ හරි වියදම් කියන්නේ කො වත්කම් අඩු වීම වගකීම් වැඩි වීම තුලින් හිමිකරුවන්ට කරන බෙදාහැරීමක තොර හිමිකමේ අඩු වීම එහෙමනේ ඒ හින්දා 64800 ආයේ මේක අගරු වෙනවනේ අගරු වෙනකොට අර වට්ටමත් අහිමි වෙනවනේ අය 64800 64800 මුදල් අඩු වෙන අය ණයගැතිය 72000 වැඩි වෙන. ඒතර මෙතර බලපෑමක් නැහැ. එහෙනම් මෙච්චර වෙලා තියෙන වත්කම් වලට කීයද? මෙතන 50යි 72යි කියන්නේ 22යි 22යි 28යි 19250 19250 ලියන්න ඕන ඉහත සමස්ත ගනුදෙනුවේ මුලවත්කම් වලට සුද්ධ බලපෑම මුලවත්කම් 19250 කින් වැඩි වේ රුපියල් 19250 කින් වැඩි වේ 19250 ට ලකුණු 3ක් දෙන්න වැඩි වේ කියන කොට ලකුණු 1ක් දෙන්න බලපෑම ලියද්දි වැඩි වේද අඩු වේද කියලා ලියන්න 19250 කින් වැඩි වේ වැඩි වෙන්නේ හරි 38 38 සිට 40 දක්වා ප්‍රශ්න වලට පිළිතුරු සැපීමේදී ජංගම නොනවත්කම් ජංගමවත්කම් හිමිකම ජංගමවත්කම් ජංගම නොනවත්කම් පහත ගනුදෙනු සිදුවේ 50000ක බාණ්ඩ 80000කට ණයට විකිණීම 10000ක වට්ටමකට ණය ණය හිමියන්ට දී තිබූ 18000ක චෙක්පත අගරු වීම 5000ක 25000 ගනුදෙනු හතරක් දීලා තියෙනවා ඉහත ගනුදෙනුන් පසු ගිණුම් කරන සමීකරණයේ කුමක් අන්න ඔක්කොම ගලපන්න ඕන තියෙන සමීකරණේ දාගන්න වෙනවා ඒකට ගලපන්න වෙනවා හරි උත්තරේ ලියන්න වෙන්නේ මම මෙතනින්ම හදලා උත්තරේ ලියනවා ඈ 38 උත්තරේ ලියන්න වෙන්නේ ජංගම නොවන වත්කම් जंगम नोवन वत्कम धन जंगम वत्कम समानाई हिमिकम धन जंगम वगकीम धन जंगम नोवन वगकीम ने दनट तेन्ने මේක 300යි. දැනට තියෙන ශේෂය මේකත් sorry මේක 500යි. මෙතන 500යි දැන් තියෙන්නේ. මෙතන 300යි තියෙන්නේ. හිමිකම දීලා තියෙන්නේ 450යි. වගකීම් දීලා තියෙන්නේ 200යි. ජංගම නොවන වගකීම් දීලා තියෙන්නේ 150යි. දෙපැත්තම නැයිනේ. දැන් ගනුදෙනු ටික ගන්න 50000ක බාණ්ඩ 80000කට ණයට විකිණීම. ඕර දැන් මේ සමීකරණේ ආදායම් වියදම් වෙනම නෑ රඳවාගත් තිබුණොත් නෑ ඒව ගලපන්නේ හිමිකමට. එහෙනම් 50000ක් මෙතන තොගවත්කම අඩු වෙනවා. සරි ජංගමවත්. ජංගමවත්. තොගේ තියෙන ජංගමවත්ක ඇතුලේ 50000කින් මේක අඩු වෙනවා. අසුදාහක නැති කි. එන 80000කින් ණය ගැතිවත්කම වැඩි වෙනවා ඒකත් ජංගමවත්. 30000ක් ලාභයිනේ. ලාභ හිමිකමට එකතු වෙන. ඔන පළවෙනි එක. දෙක. 10%ක වට්ටමකට ණය හිමියන්ට දී තිබූ 18000ක චෙක්පත අගරු වීම සහ එහිදී ලද වට්ටම අහිමි වීම. දුන්නේ 18000යිනේ. ඔක 90ෙන් බෙදලා 10ෙන් ගුණ කළොත් වට්ටම එනවා. වට්ටම 2000යි මේ කතා කරන්නේ චෙක්පතක් දුන්නු එක ගැන නෙවෙයි මොකද දුන්නු එක අගරු වීම ගැන ණය හිමියන්ට දුන්නු චෙක්පතක් අගරු වුණා එහෙනම් දුන්නු චෙක්පත අගරු වෙනවා 18000 එහෙනම්
අඩුවෙලා තිබ්බ මුදල් ශේෂය අය වැඩි වෙනවා 18000 කින් මුදල් වැඩි වෙනවා 18000 කින් මුදල් වැඩි වෙනවා නේ අනිත් පැත්තේ අය ණය හිමියන්ට අපි 20000ම ගෙවන්න වෙනවා ඔක වැට්ටම 2000යි ණය හිමියෝ කියන්නේ ජංගම වගකීමක් ඒකට 20000ක් එකතු වෙනවා අගරු වෙද්දි ओके देदाह लदवाट्टा नहीं थी मुनी लदवाट्ट में चेक पता गेवन वेला वे ही मिकम टेक तो कला थी नहीं देंग ही मिकम में अडुवी नो तुन विभागे थी में का कुर्टु गाला हादला उत्तरे इल्ला नो ने उत्तरे इल्ला ने मेटी के नतर गोड़ था लेल्टु लागुन ने अरे तग्गाला हादा गन नो ने इलंगे का පන්දාහක පොලීද ඇතුළත් 25000ක ණය වාරිකයක් ගෙවීම. කොමාර 25000ක් ගෙවුවනේ. මුදල් අඩු වෙනවා 25000ක. මුදල් කියන්නේ ජංගම වත්කමක්. ජංගම වත්කම් ගොඩේ මුදල් කියන වත්කම 25කින් අඩු වෙන. ඔගේ 5000ක් පොලීනේ. පොලී කියන්නේ වියදමනේ. වියදම නම් හිමිකමෙන් අඩු වෙනවා 5000ක්. 25000න් 5000ක් පොලී නම් විසිදාහක් ණයනේ දෙබේරුවේ ඔය ණය ජංගම නොවන වගකීම එනම් 20000කින් කඩු වෙනවා හතර රුපියල් 10000කින් වත්කම් ඡය කිරීම ඡය කළ අ ජංගම නොවන වත්කම් 10000කින් අඩු වෙන හිමිකම 10000කින් අඩු වෙන අන මේ ගානට ටික වෙලා යයි ඉතින් අනේ වෙලා වෙන වෙලාව වෙන ඒවායින් ඉතුරු කරන්න ඕන. අර පොඩි පොඩි ප්‍රශ්න වලින් ඉතුරු කරන්න. ඉතුරු නම් මේකට ටිකක් වැඩියෙන් ගන්නවා. හරි? දැන් එන්නේ මේක 490යි ඔන්න. මේක 300යි 250යි 330යි නේ. 330යි 323ද? හරි නේද? සමානයි. 450යි 480යි 478යි 473යි 463යි මෙතන 220යි මෙතන 130යි අන්න උත්තරේ ඉලක්කම් පහක් තියෙනවා හරි ඉලක්කම් පහම හරිනම් ලකුණු 4 දෙන්න හතරක් හරිනම් ලකුණු 3ක් දෙන්න. තුනක් හරිනම් ලකුණු 2ක් දෙන්න. දෙකක් හරිනම් එකක් දෙන්න. සමහරලාට ඔය ළමයි ගොඩ පාස් වෙලා ඉහි වැඩි වෙලා වගේ නම් ඕක පහටම තියෙන ලකුණු හතරක් දෙන්න එකක් හරි වැරදිලා එකක්වත් දෙන්න එපා කියලා කියනවා. ඒ මාකින් සිතන අවුරුද්දෙන් අවුරුද්ද වෙනස් වෙනවා. හරි? දැන් අපි දැන් සාම්පල් බලනෝනේ. සාම්පල් බලනකොට තේරෙනවා ළමයි ඔක්කොම වගේ ඒ ගන්නවා ඒ වැඩි වගේ. ප්‍රමිත ව්‍යාප්ත වෙන විභාගයක ඒත් අඩු වෙනවා. ෆේල් ඒවත් අඩු වෙනවා. වැඩියෙන් තියෙන්න ඕන S සහ C වැඩියෙන්ම තියෙන. C වැඩියෙන්ම තියෙන. හරි? ඒක තමයි මැද තියෙන. ඒක තමයි වැඩියෙන් තියෙන. ඒතර B S අනිත් පැත්තේ තියෙන. A හා F අඩු වෙනවා. දැන් හදලා බලනකොට F ගොඩාක් තියෙන. අනේතර මාකින්ස් කිම් ලීල් කරනවා. එතන මේකේ කියනවා මේක එකක් තිබ්බත් එකක් දෙන්න. එකක ඕනෑම හතරකට ලකුණු එක බැගින් දෙන්න කියලා කියන්න ඉඳී තියෙනවා. එක බැගින් ලකුණු හතර දෙන්න මොනවා හරි. හරි? එහෙම කියයි. මාකින්ස් කිම් එක අමාරු කරන්න ඕන නම් පහමනි වැඩිනම් ලකුණු හතරක් දෙන්න නැත්තම් නෑ. එහෙම කියන අවස්ථා තියෙනවා. ඒ නිසා කවුරුද්දක මාකින්ස් කිම් එකක් තව අවුරුද්දක මාකින්ස් කිම් එක වෙනස් ඒ ප්‍රශ්නෙම වෙන්න පුළුවන්. හරි? මේකේ එහෙම දෙන්න මන් දැන් දුන්නේ වෙන විදිහකට මොකක්ද පහම හරිනම් 4යි 4ක් හරිනම් 3යි 3ක් හරිනම් 2යි 2ක් හරිනම් 1යි 1ක් හරිනම් නැහැ හරි එතකොට නැහැ රයිට් A38 39 ඒකටමයි ඉහත ගනුදෙනු සියල්ල නිසා ලාභයට වන සුද්ධ බලපෑම ලාභයට වන බලපෑම ඔන්න මේ 39 ලාභය හමකෝයින් මේ ගනුදෙනු ගොඩේ අමතර ප්‍රාග්ධනේ නෑ නේද? ගැන්ලිත් නෑ නේද?
එනම මේ හිමිකම වෙනස් වෙලා තියෙන ලාභ නිසාමයිනේ අමතර ප්‍රාග්ධනය ගැනිලි නැත්තම් මේ හිමිකම වෙනස් වෙන්නේ ආදාය වියදම් වලින් එහෙනම් ආදායම් 30යි වියදම් 17යි ඔතනෙම ගන්නවා මේකේ අමතර ප්‍රාග්ධනය ගැනිලි තිබුණාන් ඒ ටික අතහැරලා ඉතුරු ටිකේ වෙනස ගන්න හිමිකමේ මේක හිමිකම වැඩි වුණ 30කින් අඩු වුණ 17කින් 13000කින් වැඩි වෙනවා රුපියල් ලාභය රුපියල් 13000කින් වැඩි වෙයි මේකට ලකුණු 3යි වැඩි වෙයි කියනකොට ලකුණයි වැඩි වෙයි කියනකොට ලකුණයි 39 40 ඉහත 2 සහ 3 ගණුදෙනු ගිනුම් ගත කිරීම සඳහා ජර්නල් සටහන් මම මේ 40 දැන් මේ මුළු උත්තර පත්‍රයෙන් බෝඩ් එකේ තියෙනවා මේ වෙද්දී නැති අය හදා ගන්න ඈ මේ ලියපුවා නම් හොයන්න බැරුව ඇති ජර්නල් සටහන් 1 ඉහත 2 මොකක්ද 10% වට්ටමකට ණය හිමියන්ට දී තිබූ 18000ක චෙක්පත අගරු වීම සහ එහිදී ලද වට්ටම අහිමි වීම එනම් වෙන්නේ මුදල් ගිණුම හර 18000යි මුදල් ගිණුම හර 18000යි ලදවට්ටම් ගිනුම හර ඇයි චෙක්පත දෙද්දි මුදල් බැර වෙලා ඇති 18000ක් අගරුවේදී ආය හර වෙනවා හරි ලදවට්ටම් බැර වෙලා 2000ක් අගරුවේදී ලදවට්ටම් ගිනුම හර වෙනවා ආය 2000ක් ණය හිමි පාලන ගිනුමට බැර ණය හිමි පාලන ගිනුමට බැර 20000යි 20000යි සංලක්ෂෝ නැහැ කියලා කියනවා හරි ඔතෙන්ට ලකුණු දෙකයි තුනම හරියන්න ඕන සංලක්ෂෝ නැහැ තුනම හරියන්න ඕන ලකුණු දෙකයි මේ දෙවෙනි වරද තුන්වෙනි වරද මොකක්ද රුපියල් 5000ක පොලිද ඇතුළත් 25000ක ණය වාරිකයක් ගෙවීම කොහොමද එන්නේ ආ ණය ගිනුම හර 20000යි पोली गिनुम हर पोली वियदांगिनुम किवाच कमन्ने होंदम एहम पोली वियदांगिनुम हर 5000යි मुदल गिनुम बेर 25000යි एकटत लखुनु देगात दे हरि नय गिनुम हर 20000යි पोली गिनुम हर 5000යි मुदल गिनुम बेर 25000යි 41 හිමිකරුවන්ගේ දායක වීමෙන් හිමිකමේ සිදු වූ වැඩිවීම 200000යි. ඒ මොකද්ද? අරියද? මම විශ්වාස කරනවා මේ වචන ටික මේ පහුගිය පාස් පේපර්ස් එක එකකවත් නැතුව ඇති. පැහැදිලිද? කලින් මේ දක්වා දශක හතරක පන්ති වල මම දීලත් නැතුව ඇති. අපේ පේපර් එකක් බැලුවත් මේ වචන ටික නැතුව ඇති. मेक मे अलु प्रश्न हिमिकार पड़ी दे अदी बला पड़ी दे अदी बला प्रश्न अरमुन इक दे अदील बल हरती मुखद आदाय अदरगन तीन कील बल हरती उत्तर हरती लाभ लाभे हो अलाभे हरती लाभे हो लाभ आदाय मे හිමිකරුවන්ගේ දායක වීමෙන් හිමිකමේ සිදු වූ වැඩවීම ආදායමක් නෙමෙයි. ඕක අමතර ප්‍රාග්ධනය. හිමිකරුවන්ගේ දායක වීමෙන් තොරව හිමිකමේ සිදු වූ වැඩවීම තමයි ආදායම. එනෝගේ ආදායම 340. හරි ලේසි ප්‍රශ්නේ. හරියට අර වචන දෙක තේරුම් ගත්තොත්. හරි? ආදායම 340යි. වියදම අනමේ හිමිකරුවන්ට කළ බෙදාහැරීම නිසා හිමිකමේ සිදු වූ අඩුවීම එක්කෝ ගැනිලි නැත්නම් ලාභාංශ ගෙවීමක් එහෙමනේ එක්කෝ ප්‍රාග්ධනය අපහු ගෙවීමක් ඕක වියදම් නෙමෙයි හිමිකරුවන්ට කළ බෙදාහැරීමකින් තොරව හිමිකමේ සිදු වූ අඩුවීම තමයි වියදම් 160යි එහෙනම් මේකේ ලාභය 14න් හා 8යි දෙකෙන් එකක් එක 180000යි ලාභය एक लाख 80000යි ලකුණු 4ක් දෙන්න ඒකට
ව්‍යාපාරේ ලාභය හෝ ලාභය 42 ව්‍යාපාරයක මම මේ බහුවර උත්තර ටික මකනවා ව්‍යාපාරයක 22 23 වර්ෂය තුල උපය ඇති ලාභය 450යි වර්ෂය තුලදී අතිරේක ප්‍රාග්මනේ 2 ලක්ෂයි මුළු අගකීම් 4 ලක්ෂකින් අඩු වී ඇත වර්ෂයේ ආරම්භයේ වත්කම් 950යි වර්ෂයේ අවසානයේ වත්කම් වල වටිනාකම කුමක් අර අර සංකල්පේමයි මේ අහන්නේ කලින් ගානක ඔය වගේම එකක් තිබිලා වගකීම් ඇහුවි මේක දැන් වත්කම් අහනවා හරි මේ ඔන්න වත්කම් නිසා සුද්ධ වත්කම් වල වෙනස හොයාගන්න බෑ ඒක දීලා නැහැ වගකීම් නිසා වගකීම් මොකෝ වුණා කියන්නේ වගකීම් නිසා වගකීම් 4 ලක්ෂයකින් අඩු වියත කියලා නේ කියන්නේ එහෙනම් සුද්ධ වත්කම් වැඩි වෙනවා शुद्ध वक्यम वेड़ी वेनो हारसी मेकट गनी इकतो गनी गनलीलने अमतर प्राग्मने अडुनो अमतर प्राग्मने दिलक्से अडुनो इतना लाभ गनलीने गनली दीलने ගැණිලි නෑ ලාභ එනවා 450යි එහෙනම් මෙතන 650ක් තියෙනවා නේද මෙතන 650ක් තියෙනවා මේ නිසා හර එහෙනම් වත්කම් නිසා 250ක් තියෙනවා එහෙනම් වත්කම් වැඩි වෙලා තියෙනවන 250ක් වත්කම් වැඩි වෙලා තියෙනවන 250ක් හරි මෙතන වර්ෂයේ මුල මුළු වත්කම් දීලා තියෙනවනේ කීයද वर्ष आरंभ नमसी पना है देशीय पना है कि वेड़ी बेन्नो ये तो बड़े एक दास देशीय है वत कम एक दास देशीय है हे वत लक्ष दुलाई मेकर लखन हाथ रात दे हाथलिस तुन हाथलिस तुने जरा हाथलिस पहाड़ को प्रस्तुत पिलतुरु सेपी में संधा පහත තොරතුරු භාවිතා කරන් තොරතුරු තුනයි තියෙන්නේ ඉහත වැරදි නිසා හිමිකමට රුසිද්ධ බලපෑම වැට් පාලන කිරීම නිවැරදි ශේෂය අර වගේම 1 සහ 3 නිවැරදි කිරීමට ජන සටහන් හරි මේ මේකේ इहत वरदी निशा हिमिकम इलाट वेटपालन गिनुम वेटपालन गिनुम पलवनीयक रुपया तिस्सतर दास पांसेक वेट अपीट विकुनु मिलें वेट रहितागे मुदल गिनुमट हरकर वेटपालन गिनुमे निवरदी शेषे देनट वेट गिनुमे बेरपेत्ते වැට් ගිනුමේ ආරම්භක හරශේෂය 12000යි කියලා තියෙනවා. ඔය තුන්වෙනි එක ඇතුලේ තියෙනවා. ආරම්භක හරශේෂය 12000යි. 34500ක වැට් ඇතුළත් පත් පිට විකුණු මිලෙන්. වැට් රහිතාගේ කීයද? 30000යි. ඕක 115න් බෙදලා 15න් ගුණ කළොත් වැටෙනවා. 115න් බෙදලා 100න් ගුණ කළොත් වැට් රහිත අගේ. හරි? 100ක් වැට් රහිත නම් 15ක් වැට් එකතු වෙලා 115ක් වැට් සහිත අගේ හැදෙනවා. ඉතින් 115න් 15ක් වැට් 115න් 100ක් වැට් රහිත අගේ. හරි? එමය ගන්නෙ. එහෙනම් ඔගේ වැට් 4500යි. වැට් රහිත අගේ මුදල් ගිනුමට හර කර විකුණුම් ගිනුම බැර කොට ඇත.
වැටරහිතාගය මුදල් ගිනුම හරකලාලු මුදල් ගිනුම හරකලේ 30000යි විකුණුම් ගිනුම බැරකලාලු ඒක ලොකු වරදක් නෑ ඔක හරි වැට් ප්‍රමාණය ණයගැති පාලන ගිනුම බැර කර වැට් ගිනුම හරකලාලු ණයගැති පාලන ගිනුම බැර කරලා වැට් ගිනුම හරකලාලු හරි පැහැදිලිද එතන මොකද වෙන්නේ ඔන්න දැන් සාපේක්ෂවෙන් චුට්ටක් අමාරුයි හිමිකමට බලපෑම අහනවා මේකේ මේක හරි වැට්ලිව විදිය සම්පූර්ණයෙන් වැරදි ණයගැති පාලන ගිනුම බැර කර වැට් ගිනුමට හරකලාලු දැන් ඉවරදෙන්න මොකද කරන්නේ ඕකට හරිනම් වෙන්න තිබ්බේ කොහොමද ඕක හරිනම් වෙන්න තිබ්බේ කොහොමද මේ මේ අත්පිට විකුණුමක් ගන්න කියන්නේ හරිනම් හර වෙන්න තිබ්බේ මෙතන හර වැට් ගිනුමට බැර වෙලා තියෙන මොකද යාලා වැට් ගිනුමට හර කළාලු 4500ක් නේ වැට් ගිනුමට හර කළාලු 4500 හර කරන නේ බැරණෙ වෙන්න ඕන එහෙනම් 9000ක් මෙතන බැර වෙන්න ඕන දැන් නිවැරදි වෙන්න 4500ක් මෙතෙන්ට බැර කරන්න තිබ්බ එකයි යාලා හර කළේ නිවැරදි වෙන්න දැන් හර කරපු 4500 කැපෙන්න 4500ක් බැර කරන්න ඕන බැරවිය යුතු 4500 වෙන්න 4500ක් බැර වෙන්න හරි එහෙනම් 9000ක් මෙතෙන්ට බැර හරි හිමිකමට බලපානවද විකුණුම් වැරදි නෑ නේද එහෙනම් වැරදි මේකේ මුදලුයි හරි වැරදි වෙන්නේ මුදලුයි ණය ගැති වැට්නේ මුදල් වැරදි ණය ගැති වැරදි වැට් වැරදි හිමිකමට බලපාන්න නෑ නේ එහෙනම් මේකට එන්නේ නෑ හිමිකමට පළවෙනි වරදෙන් බලපෑමක් නැහැ. ඉහත වැරදි නිසා හිමිකමට ශුද්ධ බලපෑම අහලා තියෙනවා. පළවෙනි වරද හිමිකමට බලපාලා නැහැ. වැට් වැරදි නිවැරදි කළවන්. හරි? නිවැරදි වැට් చేసి අහන්නේ. දෙක ගැනුම් ජර්නලයේ වැට් තීරුවේ එකතුව 9000ක් ගැනුම් ගිනුම හර කර වැට් ගිනුමට බැර කර ඇත. ඔක වෙන්න තිබ්බේ කොහොමද? ගැනුම් ජර්නලයේ වැට් තීරුවේ එකතුව වැට් ගිනුම හර කරලා ණය හිම්පාලන ගිනුම බැරණ වෙන්න තිබ්බේ නේ වැට් ගිනුමනේ හර වෙන්න තිබ්බේ ඒකට ගැනුම් ගිනුම හර වෙච්ච එක වැරදිනේ එහෙනම් ගැනුම් ගිනුමට වැරදිලා හර වෙලා එහෙනම් ගැනුම් වැඩියෙන් දැම්මා ගැනුම් වැඩියෙන් දැම්මා කියන්නේ විකුණුම් පිරවැ වැඩි විකුණුම් පිරවැ වැඩි කියන්නේ ලාභය අඩුයි ලාභේ හිමිකමට එකතු වෙලා ඇතිනේ ඒක අඩුයි එනං හිමිකමට එකතු වෙන්න ඕන අඩු වෙලා තියෙන. හරි? මේ ගැනුම් ගැනුම් එකතු වෙන්න ඕන කීයද? 9000ක්. හිමිකමට එකතු වෙන්න ඕන. දැන් ඕක වැට් ගිනුමට හර නේද වෙන්න තිබුණේ. දැන් වෙලා තියෙන වැට් ගිනුමට බැර. ඕක වෙන්න තිබුණේ වැට් රහිත මිල ගැනුම් ගිනුම හර වැට් ප්‍රමාණය වැට් ගිනුම හර දෙකම ණයෙන් පාලන ගිනුම බැරනේ එහෙනම් ඕකත් වැට් ගිනුමට හර වෙන්න තිබ්බේ ගත තමයි දැන් බැර කරලා තියෙන්නේ එහෙනම් ඒක නිවැරදි වෙන මොකද කරන්නේ බැර වෙච්චි 9000 අයින් වෙන්න හර කරන්න නමයක් හර විය යුතු හර 1000 එන්න තව 9000 කර කරන්න එහෙනම් මෙතෙන් 18ක් හර වෙන්න ඕන 18000ක් හර වෙන්න ඕන එක 9000ක් එන්නේ වැරදිලා බැර වෙච්ච එක අයින් වෙන්න හරවිය යුතු 9000 හර වෙන්න 3 වැට් ගිනුමේ ආරම්භක හර ශේෂ 12000යි වැට් ගිනුමේ බැරපැත්තේ 1200ක් ලෙස සටහන් කර ඇත එයාලා වරද්දලා ලියලා තියෙනවා වැට් ගිනුමේ 1200ක් ලෙස මෙතන බැරර ලියල් බැරර මේ 9000 මොකද මෙතන පොඩක් පල්ලයට දාන මෙයාලා මෙතන නෙමෙයි ලියලා තිබුණා ආරම්භක ශේෂ 1200ක් බැරර ලියලා තිබුණා මේව ලියලා නැති हमको इन आरंभ से एक दाद देसी एक में पैदल ही हुआ अरे ये पैदल ही हुआ ना हरा डुई ने दहतुंदास देसी या
හරාඩුයි 13200ක්. ඒ ආරම්භක ශේෂය වැරදි නෙලිවේ. මේකේ ආරම්භක ශේෂය මෙතන ලියන්න තිබ්බේ හර ශේෂය. ආරම්භක හර ශේෂය 12000යි. ඒ වැට් ගිනුමේ බැරපැත්තේ 1200ක් ලැබෙනවා. මෙතන 1200ක් ලැබෙනවා. එහෙනම් හර 12000 ලිව්වේ නැති හින්දා හරාඩුයි 12000ක්. බැරට වරද්දලා එකක් ලිව්ව හින්දා 1200ක් තවත් හරාඩුයි 1200ක්. එහෙනම් අවිනිශ්චිත ගිනුම එනවා 13200ක්. මේක අවිනිශ්චිත ගිනුම බැර මේ ගිනුමට හර. එහෙනම් වැට් ගිනුමේ නිවැරදි ශේෂය එන්නේ 31200යි මෙතන. 31200 මෙතෙන්ද ගත්තොත් නිවැරදි ශේෂය 9 2 11 22200. 22200යි. මේ තුන්වෙනි එක හිමිකමට බලපානවද? නැහනේ. වැට් ගිනුමයි අවිනිශ්චිත ගිනුමයි නිවැරදි වෙන්නේ. එහෙනම් හිමිකම ඔන 43 ඉහත වැරදි නිසා හිමිකම රුපියල් 9000කින් වැඩි වී ඇත. හිමිකම රුපියල් 9000කින් වැඩි වී ඇත. බලපෑම අහපුවාම වැඩි වුණාද අඩු වුණාද කියලා ලියන්න ඕන. එහෙනම් මෙතෙන් ලකුණු 3යි මෙතෙන් 1යි. වැරදුනා? ඈ. රුපියල් අහන්නේ වරද නිසා. අය බලන්න. එතන කියන්නේ ගැනුම් ජර්නලේ වැට් තීරුව එකතුව 9000 ගැනුම් ගිනුම හරකලා ගැනුම් වැඩි විකුණුම් පිර වැඩි විකුණුම් පිර වැඩි කියන්නේ ලාභය අඩුයි කියන්නේ හිමිකම අඩු වෙලා අඩුයි ඇත අඩුයි ඇත ඕන මල් ඉවන ලකුණක් අඩුයි අඩුයි ඇත අර මාකින් ස්කීම් තද කරන වෙලාවේ නම් ඔක්කොම ටික හරි ගියොත් හතර දෙන්න කියලා හරි වැට් පාලන ගිනුමේ නිවැරදි ශේෂය එන්නේ 22200යි 44 රුපියල් 22200යි ඒකට ලකුණු 4ක් දෙන්න 45 ඔනේ ජේල් සටහන් 1 34500 වැට් ඇතුළත් අත්පිට විකුණුම් මිලෙන් වැට් රහිතාගේ මුදල් ගිනුමට හර කර විකුණුම් ගිනුම බැර කරද්දී වැට් ප්‍රමාණය ණය ගැති පාලන ගිනුම බැර කර වැට් ගිනුම හර කර ඇත එතන ලියන්න ඕනේ මෙහෙම වැට් ගිනුම බැර 9000යි වැට් ගිනුමට බැර 9000යි ණය ගැති පාලන ගිනුම හර 4500යි ණය ගැති පාලන ගිනුම හර 4500යි හරදාස් 500යි. නායගති පාලන ගිනුමට වැරදිලා බැර කරපු එකයි වෙන්න. ඔක මුදල් ලැබුණා නේ. මුදල් ගිනුම හර 4500යි. මුදල් ගිනුම හර 4500යි. කොහෙද බැර? වැට් පාලන ගිනුමට බැර. වැට් පාලන ගිනුමට බැර 9000යි. ඔන එක ජනල් සටහනක්. මේක. 3 වැට් ගිනුමේ ආරම්භක ශේෂය 12000යි. බැරපැත්තේ 1200ක්. එහෙනම් ලිව්වා කොහමද? ඈ අවිනිශ්චිත ගිනුම බැර 13200යි වැට් පාලන ගිනුම හර 13200යි. වැට් පාලන ගිනුම හර වැට් පාලන ගිනුම හර 13200යි. අවිනිශ්චිත ගිනුම බැර 13200යි වැට් පාලන ගිනුම හර 13200යි අවිනිශ්චිත ගිනුම බැර 13200යි लकुण देखा है
හතලිස්සයි නයගැති ලෙජරේ රුපියල් 8000ක නයගැති හරශේෂයක් නයහිමි ලෙජරේ ඇති නයහිමි ගිනුමක පැවති බැරශේෂයකට හිලව් කළ අතර නයහිමි ලෙජරේ 4000ක හරශේෂ සහිත ගිනුමක් නයගැති ලෙජරේට මාරු කර ඇත මේවා පොදු ලෙජරේ තුල ගිනුම් තැබීම සඳහා ජෙල් සටහන් ඔන්න 46 එකක් ලියන්න ඕන නයගැති ලෙජරේ 8000ක නයගැති හරශේෂයක් නයහිමි ලෙජරේ ඇති නයහිමි ගිනුමක පැවති බැරශේෂයේ ඉලව් කලක් යන ප්‍රතිපේවීමනේ එනං 8000ක් නයහිමි පාලන ගිනුම හර නයහිමි පාලන ගිනුම හර 8000යි නය ගැති පාලන ගිනුම බැර 8000යි නය ගැති පාලන ගිනුමෙත් අඩු වෙන්න ඕන නයහිමි පාලන ගිනුම හිලව් වෙනවා කියන එකයි නයගැති හරශේෂයක් නයහිමි බැරශේෂයක හිලව් වෙනවා කියන්නේ නයහිමි ශේෂයත් අඩු වෙන්න ඕන නයගැති ශේෂයත් අඩු වෙන්න හරි එහෙනම් නයහිමි ශේෂය අඩු වෙන්න නයහිමි පාලන ගිනුම හර නයගැති ශේෂය අඩු වෙන්න නයගැති පාලන ගිනුම බැර ඊළඟට රුපියල් 4000ක හරසේ සහිත ණයගැති ගිනුමක් ණයහිමි ලෙජරේට මාරු කළොත් නෑ ණයගැති ලෙජරේට මාරු කළොත් ණයහිමි ලෙජරේ 4000ක හරසේ සහිත ගිනුමක් එහෙනම් ණයහිමි ලෙජරේදී ඒ ගිනුම වැහෙන්න ඕනනේ එහෙනම් ණයහිමි ලෙජරේ ණයහිමි ගිනුමට බැර දැන් තියෙන්නේ 4000ක හරනේ ඒකට බැර 4000ක් එහෙනම් ණයහිමි පාලන ගිනුමක් බැර ණයගැති ලෙජරේ අලුතෙන් ඒ ගිනුම අරින්න අරපු ගිනුමට හර වෙනවා හරි එහෙනම් පාලන ගිනුමත් හර එන එකේන්නේ ණයගැති පාලන ගිනුම හර 4000යි ණයගැති පාලන ගිනුම හර 4000යි ණයහිමි පාලන ගිනුම බැර 4000යි ණයහිමි පාලන ගිනුම බැර 4000යි ලකුණු දෙක ගන්න දෙන්න 47 පහත ප්‍රකාශ අතරින් නිවැරදි නොවන ප්‍රකාශය හන් නිවැරදි නොවන ප්‍රකාශය කියන්නේ වැරදි ප්‍රකාශය නිවැරදි නොවන ප්‍රකාශ යා නයි වෙනවා නිවැරදි නොවන ප්‍රකාශ යට උත්තරේ තියෙන හැබැයි බලමු ණයගැති ලෙජරේ ණයගැති ගිනුම් වලට හර කරන සෑම අගයක්ම පොදු ලෙජරේ ණයගැති පාලන ගිනුම් වලට හර වේ කියන එක හරි 47ට මේ 47 නිවැරදි නොවන ප්‍රකාශ නිවැරදි නොවන ප්‍රකාශ ආන්නේ වැරදි ප්‍රකාශ එහෙනම් ඕක හරි B පොදු ලෙජරේ ණයගැති පාලන ගිනුමට කරන සෑම බැරකිරීම ණයගැති ලෙජරේ අදාළ ණයගැති ගිනුම් වලද බැර වේ කියන එකත් හරි පාලන ගිනුමට වෙන දෙම උපලෙජරටත් වෙන්න ඕන හරි ප්‍රතිපේවීම ණයගැති පාලන ගිනුම සහ ණයහිමි පාලන ගිනුම යන දෙකේම සටහන් වේ කියන එකත් හරි D උපයෝගී පොතක් තුල වැරදි වටිනාකමක් ලියු විට උපලෙජරේ ශේෂයකත්ව සහ පොදු ලෙජරේ පාලන ගිනුමේ ශේෂය අතර වෙනසක් ඇති වේ ආ වෙනසක් ඇති වෙන්නේ නැහැ උපයෝගී පොතක් ඇතුලේ ලිව්වොත් ඒ ඇතුලේ ලිව්වා නම් වරද්දලා ඒ වැරදි අගේම තමයි උපලෙජරේ ලියන්නේ ඒකමයි පාලන ගිනුම ලියන්නේත් වෙනසක් ඇති වෙන්නේ නැහැ. අන්න ඒ ප්‍රකාශය වැරදි. D. ණයහිමි පාලන ගිනුමේ ශේෂය ණයහිමි ශේෂ ලැයිස්තු එකතුවට සමානය. ඒක හරිනේ. ඒක හරි. එහෙනම් D තමයි. ඒක තමයි එන්නේ. හරි. D. ලකුණු හතරක් දෙනවා. 48. සංශෝධිත මුදල් ගිනුමට ඇතුළත් කළ යුතු අයිතම හතරක්. මොන හරි හතරක් ලියන්න. මොනවද ඒ? මුදල් ගිනුමේ නැති ඒව තමයි අන්තර්ගත කරන්න මුදල් ගිනුමේ නැති බැංකු විස්තරයේ ඇති බැංකු විස්තරයේ ඇති මුදල් ගිනුමේ නැති මෙන්න මේවා යන්නේ මොනවද බැංකු ගාස්තු චෙක් පොත් ගාස්තු අයිරා පොලි බැංකු අය කළ දඩ මුදල් ස්ථාවර නියෝග මත ගෙවීම ඊළඟට ඍජු ප්‍රේෂණ බැංකුව ගිනුමට බැර කළ ලාභාංශ පොලි
අටක් කියලා ලිව්වා. මොනවා හරි හතරක් තියෙනවනේ ලකුණු එක ගානේ දෙන්න. ලකුණු හතර හතරකට ලකුණු එක ගානේ දෙන්න. හතරක් ඇහුවොත් අටක් ඕනේ නැහැ ලියන්න. හතරක් ලියුවම එදී. හරි? හැබැයි හරියටම දැනගෙන ලියන්න. ඒතර කරුණු ගොඩක් තියෙනවනේ හොඳ හතරක් ලියන්න. හරි? මේ දැන් බැංකු ගාස්තු චෙක් පොත් ගාස්තු එකක් ලියුවම ඇති එතනින්. හරි? අවසන් බැංකු සැලැස්මේ අන්තර්ගත වන අයිතම තුනක් තුනයි තියෙන්නේ මොනවාද අනිෂ්කාසන වූ තැන්පතු නිෂ්කාසනයේ නොවු තැන්පතු බැංකුවට ඉදිරිපත් නොවු චෙක්පත් බැංකුවට ඉදිරිපත් නොවු චෙක්පත් බැංකුව කළ වැරදි තුනක් ඉල්ලලා තියෙන්නේ තුනක් හින්දා තුනම තියෙනවා ලකුණු හතරක් දෙන්න. දෙකක් නම් ලකුණු එකක් දෙන්න. එකක් නම් ලකුණු දෙකක් දෙන්න. එකට දෙකයි දෙකට එකයි දෙක නෑ. එකට දෙකයි දෙකට තුනයි තුනට හතරයි. හරි. නිෂ්කාසන නොවු තැන්පතු බැංකුවට ඉදිරිපත් නොවු චෙක්පත් බැංකුව කළ වැරදි. මුදල් ගිණුමේ දැක්වෙන ශේෂයට වඩා බැංකුව විස්තරයේ ශේෂය අනිකයි නිකන් එකක් හිතලා හදන්න බැංකුව සැලසුමක් හදනවා ඔන්න මුදල් ගිණුමේ ශේෂය අහන්නේ මුදල් ගිණුමේ දැක්වෙන ශේෂයට වඩා බැංකුව විස්තරයේ ශේෂය මුදල් ගිණුමේ ශේෂය අපි ලක්ෂයි කියලා නමු මුදල් ගිණුමේ ශේෂය ලක්ෂයයි නිෂ්කාසන වූ තැන්පතු අඩු වෙන්න ඕන 22ක් ඇයි මුදල් ගිණුමේ ශේෂය වැඩි වෙලානේ බැංකුවට ඉදිරිපත් නොවු චෙක්පත් බැංකුව තාම ගෙවලා නැහැ බැංකු විස්තරයේ ශේෂය වැඩි. අපි ගෙවලා මේක අඩුයි. එහෙනම් මේකට එකතු වෙනවා 36යි. බැංකුවක් කළ වැරදි බැර කිරීම. එතන බැංකු විස්තරයේ ශේෂය වැඩි. මේක අඩුයි. බැරණි කරලා තියෙන බැංකුව. එතන බැංකු විස්තරයේ ශේෂය වැඩි වෙනවා. මේක අඩුයි. එහෙනම් මේකට නම් එකතු කරමු. එහෙනම් ඔන්න දැන් එන්නේ බැංකු විස්තරයේ ශේෂය. කීයද 36යි 44යි 22 නම් 22ක් එකතු වෙනවා 122 නේ එහෙනම් මොකද වෙන්නේ මුදල් ගිණුමේ ශේෂයට වඩා මුදල් ගිණුමේ ශේෂයට වඩා බැංකු විස්තරයේ දැක්වෙන ශේෂය රුපියල් 22000කින් වැඩිය රුපියල් 22000ක් වැඩිය මෙතෙන්ද ලකුණු 3යි වැඩි කියනවල ලකුණු 1යි දෙන්න. හරි. අපරාද ගියේ පැය දෙකකට කිට්ටුව තමයි. පැය දෙකෙන් හදන්න පුළුවන් පේපර් එකක් කියලා හොඳටම තේරෙනවා. කතා කර කර පැහැදිලි කර කර නෙමෙයි. හුඟක් ළමයි පැය දෙකෙන් ලිව්වා. හරි. අපි ලබන සතියේ accounting 2 පේපර් එකේ ආය භාගයක් දෙනවා. හරි. ඒක ලියන්නේ. ඒතර හැමදාම මෙහෙම පේපර් එකේ ලිව්වම හරි. ट्यूट के इतर टीका हदांग बैंक सारे तीन अरे एवटे लेसी पादानी एन टग्गल ओया आने लबन साथी पानी अंग हरुआ सुपुर अद आवीनती मगिन गिया किया लबन साथी अंग समारोह मैटा गिया पानी बृहस्पति एंड बैक अरे एम टीका देने किन्नो अनीत किया पेपर एक හොඳට ලියුවාම ලොකු දෙයක් වෙයි. හරි එහෙනම් දැන් පරිස්සමට යන්න. හැමදාම තෙරුවන් සරණයි දේවපීඨයි ආයිබෝවන්.